සියලු දෙනාටම තිරුවන් සරණයි. අදත් අපි සුපුරුදු පරිදි සියලු දෙනාම ඉතාම ගෞරවයෙන් පිළිගන්නවා. ඉතින් අදත් අපි සුපුරුදු ධර්ම දේශනාව ආරම්භ කරන්නයි සූදානම් වන්නේ. ඒ සඳහා අදත් අපි සමග සම්බන්ධ වෙනවා අවසරයි පූජනීය අලව්‍යානෝමදාසී ස්වාමීන් වහන්සේ. ඉතින් ස්වාමීන් වහන්සේ අපි ඉතාම ගෞරවයෙන් ආරාධනා කරනවා අදට නියමිත ධර්ම දේශනාව පවත්වන ලෙසට. තිරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. තිරුවන් සරණයි. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. ශ්‍රද්ධාවන්ත පින්වතුනි, අදත් මේ හිමිදිරි උදෑසනම අපි සූදානම් වන්නේ බුදුරන් වහන්සේ නමක් ලෝකයට පහළ වෙලා පෙන්වලා දෙන ඒ උතුම් ශ්‍රී සද්ධර්මය ඉගෙන ගන්නට. බුදුරන් වහන්සේ නමකගේ ධර්මය අපට මේ විදිහට ඉගෙන ගන්න අවස්ථාවක් ලැබීමම මනුසත්වයක් ලැබපු අපි ලබා ගන්න මහඟු අවස්ථාවක් වෙනවා. ඉතින් මේ කරුණු අපි නිවැරදිව වටහාගෙන බුදුරන් වහන්සේ විසින් පෙන්වලා දෙන ඒ උතුම් ශ්‍රී සද්ධර්මය ඒ විදිහටම ඉගෙන ගන්නට වෙනවා. නිසා තමයි අපි ඒ උතුම් බුද්ධ වදන් මුල සිටම කතා කරගෙන යන්නේ. ඉතින් අපි සංයුත්ත නිකායේ 3 පොත් වහන්සේ තමයි සාකච්ඡා කරමින් සිටියේ. අද අපිට තියෙන්නේ උපාද සංයුත්තය. උපාද සංයුත්තේ උපාද වර්ගයේ පළවෙනි සූත්‍රය. සවැත් නුවර නිදානේ චක්කු සූත්‍රය පළවෙනි සූත්‍රය. යෝ භික්කවේ චක්කුස උපාදෝ තිති අබිනිබ්බති පාතු භාවෝ දුක්ඛස්සේස උපාදෝ රෝගාණං තිති ජරා මරණස්ස පාතු භාවෝ. බුදුරණවහන්සේ පෙන්නනවා, මහණෙනි, මේ ඇස ඉපදී ඇසේ නැත්නම් චක්කුස්ස ඇසේ ඉපදීමක් ඇද්ද, පිහිටීමක් පැවැත්මක් ඇද්ද, ඊළඟට පහළවීමක් ඇද්ද, බිහිවීමක් ඇද්ද? මේක මොකද? දුක්ඛස්සේසු, මේ දුකෙහි උපතයි. රෝගයන්හි පැවැත්මයි. ජරා මරණයන්හි පාතු භාවයයි, පහළවීමයි. එතකොට දැන් මොකක්ද මේ පැහැදිලි කරන්නේ? ඇසේ කියන්නේ ඇසක්. ඒ කියන්නේ ඇසේ ඉපදීම කියනකොට දැන් මහණෙනි, මේ ඇස කියන්නේ ඇස පිළිබඳ නැත්නම් ඇසේ ඉපදීමක් තියෙනවද? එතකොට ඒ කාරණාව දැන් ඊතර මේක විස්තරයක් නේ දෙන්නේ. විස්තරයක් දෙන නිසා ඇසේ ඉපදීමක් තියෙනවද? පිහිටීමක් තියෙනවද? පහළවීමක් බිහිවීමක් තියෙනවද? මේ මොකද්ද? දුකක ඉපදීමක්, රෝගයන්ගේ පිහිටීම, ජරා මරණයන්ගේ පාතු භාවය. ඔය විදිහටම පැහැදිලි කරනවා. යෝ සෝතස්ස, කන කියන්නේ කනේ ඉපදීමක්, නාහේ ඉපදීමක්, දිවේ ඉපදීමක්, කයේ ඉපදීමක්, මනේ ඉපදීමක්, පහළවීමක්, පැවැත්මක් ඇද්ද? ඒක මොකද්ද? මේ දුකේ පහළවීමයි, රෝගයන්ගේ පිහිටීමයි, ජරා මරණයන්ගේ පහළවීමයි. දුකෙහි උපාදයයි, රෝගයන්ගේ පිහිටීමයි, ජරා මරණයන්ගේ පහළවීමයි. දැන් මෙතන මේ පැහැදිලි කරන්නේ ඇස, කන, නාසය, දිව, කය, මන කියන හයම අරගෙනනේ පැහැදිලි කරන්නේ. එතකොට මේ හයම
කියන කාරණාව මේ හයේම පහළ වීම. මේ හයේම පහළ වීමක් බැහැ ගැනීමක් කියලා කියන්නේ රෝගයන් දුකක් ඉපදීම, රෝගයන් පහළ වීම, ජරා මරණ පහළ වීම. මෙන්න මේක පින්වතුනි මම හිතන්නේ අපි මේ ඊයේ දේශනාවකදී ලස්සන උපමාවක් පැහැදිලි කරා, පිස්සු උපමාවක්. මෙන්න මේක එක්ක හොඳට තේරුම් ගන්න පුළුවන්. දැන් මේක රෝගයක් කියනවනේ. රෝගයක්, ජරා මරණයක්. දැන් මේ ඇහැ කියලා පහළ වුණා කියලා කියන්නෙම ඒක තමයි සිදු වෙලා තියෙන්නේ. ඇහි පහළ වීම කියලා කියන්නේ. දැන් මෙතනදී පින්වතුනි ඇහැක් පහළ වෙච්ච නිසා මේ වගේ දේවල් විඳවනවා. එහෙම නෑ. ඇහැක් පහළ වෙච්ච නිසා මේ වගේ දේවල් ලැබෙනවා. එහෙමත් නෑ. ඇහි පහළ වීමම. දැන් ඇහි පහළ වීමම දුකෙහි පහළ වීමක්, දුක ඉපදීමක් කියන්නේ. ඉතින් එහෙම එකක් යෙදිලාද අපට? අපට දුක නැති ඒවා තියෙනවානේ නේ. ඒතකොට දැන් මේක එහෙනම් මේ සාමාන්‍යයෙන් අපි ලෝකයේ තුල නිකන් හුදු කල්පනාවකට විතරක් කොටු කරලා ගන්න බැරි එකක් නේ. මොකද අපි සැප විඳිනවා තියෙනවානේ. දුක් විඳින්නේ කොහොමද? ඊළඟට අපිට මේ රෝගය නිරෝගී බවක් තියෙනවා. රෝගී වෙන්නේ කොහොමද? එතකොට එහෙනම් මේ දුකක්, රෝගයක්, ජරා මරණය. දැන් ඇහි පහළ වීම කියනකොට ජරාවක් නැති විදිය. මේ අනාගත කාලයේ නෙමෙයි. අනාගත ක්‍රියාවක් එහෙම නෙමෙයි. දැන් අනාගතේ ජරාවටපත් වෙයි. අනාගතේ මැරෙයි. අනාගතේ කන් නෙමෙයි. දැන් අපට තියෙද්දී දැන් අපිට මේක හොද්දට පින්වතුනි මනස එක්කත් බලන්න ඕනේ. නැත්නම් අපි ඇහැ එක්ක බලලා නිකන් ඕනි කියලා කල්පනා කරලා ඒක හරි. දැන් අපි අර දැන් මේ මොහොතේ එහෙනම් මේ තියෙන්නේ කියලා ඒක හරි. ඒ මනස එතකොට. ඒතර මනස දුකක් නෙමෙයි. ඒක හරිනේ. ඒතර මනස රෝගයක් නෙමෙයි. ඒක හරි වෙලානේ. ඒ බොරුවක් නේ එතකොට කරන්නේ. එතකොට එහෙනම් අපි බලන්නට ඕනේ මේ පැහැදිලි කරලා පෙන්වන්නේ මොකද්ද කියලා. දැන් අපට සාධාරණයි කියන අපට ලෝකේ සාධාරණයි මොනවා හරි කාරණාවක් දැන් මුල් කරගෙන එක කාරණාවක් මුල් කරගෙන දුකක් එනවා කියන එක. දැන් අපට ඇහැ පහළ වුණා කියලා දුකේ පහළ වීමක් කියලා අපට කතා කරන්න තියෙන්නේ. ඉතින් පේන දේ තුල මොකක් හරි අප්‍රිය දෙයක් වුණාම කියන එක නෙනේ. එතකොට නාහේ දිව ඒ හැම එක ඒ දෙයට අනුවනේ කතා කරන්න තියෙන්නේ. දැන් මේ ඔක්කොම අර සක්කාය මැදිහත් වෙලා සුඛියත්වයේ මැදිහත් වෙලා කතා කරන දෙයක් එක්කනේ ඒ කතා කරන්න තියෙන්නේ. දැන් මෙතන හිමනේ මේ පැහැදිලි කරන්නේ. ඇහි පහළ වීමම කනේ නාසයේ දිවේ කයේ මනේ පහළ වීමම ඔක්කොම ඒ පහළ වීමම දුකී රෝගී ජරා මරණේ පහළ වීම කියන්නේ. එහෙනම් ඒ සම්පූර්ණ ඒ පහළ වීමම කියන එක එහෙම වෙන්නේ කොහොමද? ජරා මරණේ පහළ වීම. එහෙනම් අපි මේක බලන්නට වෙනවා මොකද්ද මේ පැහැදිලි කරන්නේ කියලා. මේ පහළ වීමම ජරා මරණේ පහළ වීම, රෝගයන්ගේ පහළ වීම, දුකේ පහළ වීම. දැන් එතකොට ඔන්න මේ දැන් කොහොමද මෙතන ජරා මරණ කියන කාරණාව, රෝග කියන කාරණාව මෙවුවා මේ බුදුරණවහන්සේ අලුත් මවපු වචන නෙමෙයි ලෝකේ තියෙන ඒවනේ. මම අර ඊයේ කියපු උපමාව පොඩ්ඩක් ආයි පැහැදිලි කරන්නම්කෝ. දැන් පිස්සෙක්ගේ උපමාවක් පැහැදිලි කරානේ. ඒ කියන්නේ මේ පිස්සු මිනිසෙක් කියනවා. ඒ මිනිසයාට ඔන්න කෝපයක් තියා බලාගෙන
මේ ටීවී එකක් කම්පියුටරයක් කියලා හිතාගෙන ඔන්න ක්‍රිකට් මැච් එකක් බලනවා නැත්නම් මේ චිත්‍රපටියක් බලනවා. ඇත්තරම් පේනවා. පිස්සුනේ. ඇත්තරම් පේනවා. දැන් අපි හිතමු කවුරු හරි මේ කෝපයල්ල පොලේ ගහවක වැරදි කියලා. බොරු කියන්න එපා කියලා. පිස්සු කෙනාට. ඊළඟට කෝපය අතහැරලා දැන් ඔන්න කොට්ටයක් ගන්නවා. නැත්තම් ඒක අයින් කරාට පස්සේ තව එකක් කරන් බලනවා. එයාට එතකොට අරව අයින් කරා කියලා පිස්සු අඩු වෙලා නෑනේ. පිස්සු නැතිුනේ නෑනේ. කෝපේ පොලේ ගහුවාට පස්සේ වෙන එක. තව එක. ඊළඟට එහෙම නැතුණාට පස්සේ දැන් අහස දිහා බලාගෙන. එතන ඒව අයින් කරන්නත් බෑනේ. ඒත් අරකමයි. ඒ පිස්සුමයි. පිස්සු අඩු වුණේ. ඉතින් මේ කාරණාව අපි පැහැදිලි කරලා පෙන්නනවා මේක ලේසියෙන් අඩු කරන්න බෑනේ. බෙහෙත් ડોක්ටර් මේකේ බෙහෙත් බොන්න නම් ඉස්ලාම ડોක්ටර්ට දැන් ડોක්ටර්ත් ඉස්ලාම යාගේ පැත්තෙන් කරුණු ටික කියන්න වෙනවා. ඔව් මේ කප්පෝ එකනේ මේ ටීවී එකේ මේ මෙච් එකේ මෙහිමනේ කිය හරි පොඩ්ඩක් අනුගත වෙන්න වෙනවා. වෙලාව ડોක්ටර්ත් එක්ක හිතවත්කම ඇති කරගෙන ડોක්ටර්ටම නැමියාම ඇති කරගන්න වෙනවා. සම්පූර්ණයෙන් ડોක්ටර්ට නැමියාව ඇති කරගත්තට පස්සේ කියන්නේ ડોක්ටර්ව පිළිබඳව උපරිම විශ්වාසය කියන්නේ ජීවිතේ ડોක්ටර්යි දෙකක් නොවන තැනදී ජීවිතේ ડોක්ටර්යි දෙකක් නොවන තැනදී එච්චර නැමියාවක් ඇති වුණාම දැන් ડોක්ටර්ට උන්න දැන් කතා කරන්න පුළුවන්. එතකොට යා නැමිලා සම්පූර්ණ. කියන්නේ එච්චර විශ්වාසයි. එතකොට දැන් ඔන්න දැන් ඒ විශ්වාසය දැන් අරක මේ කියන්නේ මේ ડોක්ටර්ගේ තියෙන මොන හරි මේ යාගේ කියන්නේ එච්චර නැමියාවක් ඇති වුණා යාට ડોක්ටර්ගේ තියෙන වැදගත්කමත් එක්ක. ડોක්ටර් කියනවා නෑ ඔක වැරදි. ඔහම ටීවී එකක් පේන්නේ නෑ කියනවා. එතකොට දැන් Tamanට ටීවී එකක් පේනේදී මොකද වෙන්නේ? ડોක්ටර් කෙරෙහි තියෙන විශ්වාසයට නැවෙනවනේ. නැවිලා දැන් නැවෙන්නේ මොකක් හොයන්නද? නැමෙන්නේ පින්වතුනි මේ ටීවී එකක් පේන්නේ නෑ කියන කාරණාව හොයන්න. පෙනිද්දියාට. එතකොට දැන් ડોක්ටර් කරුණු කියලා දෙනවා. ඊළඟට ප්‍රතිපදාවක් කියන්නේ ප්‍රතිකර්ම කරනවා. මෙහෙම කරන්නකෝ මෙහෙම කරන්නකෝ කියලා. එතකොට දැන් මෙයා පිස්සු කෙනා මේ ටීවී එකක් නැති බව හොයන්නයි යන්නේ. ડોක්ටර් කෙරෙහි නෙමෙයි. ડોක්ටර් පෙන්නලා දෙන්නේ බෙහෙත් දෙන්නේ ටීවී එකක් නැති බව පෙන්නන්න නෙමෙයි. මානසික ලෙඩේසු කරන්න. මානසික ලෙඩේසු වෙනකොට ටීවී එකක් තියෙනවද? ප්‍රශ්නේ නෑ. ටීවී එකක් නැද්ද? තියෙන්න බෑ නැති වෙන්නේ නේ. ප්‍රශ්නේ නෑ. ටීවී එකක් තියෙනවද? ප්‍රශ්නේ නෑ. ටීවී එකක් නැද්ද? ප්‍රශ්නේ නෑ. හැබැයි එයා යමුනේ ඒකට. හැබැයි දැන් එයාට හම්බුණාද එහෙම එකක් නෑ. පිස්සු නැති වුණා. ඔන්න වගේ තමයි රූප වේදනා සංඥා සංකාර විඥාන ආදී මේ හැම එකම පාදක කරන බුදුරණවහන්සේ පෙන්වන ධර්මය. අපි හිතනවා මේ අපට ලැබෙනව මේ කියලා දෙන්නේ කියලා. හැබැයි අපි අපට ලැබෙන එකෙන් තමයි මේ හොයන්න යන්නේ. නැතිව නෙමෙයි. එතකොට බුදුරණවහන්සේ පෙන්වන්නේ අර පිස්සු හොද කරන මේ සක්කාය නිරෝධය තමයි අවිද්‍යාව දුරු කරන්න. ඒකටයි ධර්මෙ දෙන්නේ. හැබැයි අපි යන්නේ අපේ ප්‍රශ්නයත් එක්ක. හැබැයි බුදුරණවහන්සේ පෙන්වන්නේ අපේ ප්‍රශ්නේ කියන කාරණාව කියලා අර ටීවී එක පේනවා කියන එක දුරු කරන්න වගේ පිස්සා යනවා වගේ අපි මේ අනිත්‍ය වෙන්නේ කොහොමද මේක නිට්ටයයි අපිට නිට්ටයනේ හම්බෙන්නේ කියලා මේක හොයන්න යන්නේ. හැබැයි ඒක හොයන්න අර අසාමාන්‍ය නැමිමත් එක්ක යමුනකොට දැන් ඒකමනේ කරන්නේ බුදුරණවහන්සේ දේශනා කරන එකමනේ. කලණ මිත්‍ර කියන එකමනේ. දැන් ඒක ඒ විදිහට කල්පනා කරනකොට වෙන්නේ අර මේ නිට්ටයයි කියලා ගත්ත එක නැති වෙනව නෙමෙයි. සුඛියත් නැති වෙන දුන්නේ ධර්මයේ චින්තනයේදී. එතකොට මොකද වෙන්නේ? නිට්ටය කියලා ගැනීම නෑනේ. ගැනීම නෑ. ඒ යෙදීම නෑ. යෙදීම නෑ මිසක් යෙදෙන්නේ නැතුව ඉන්නව නෙමෙයි. අනිත්‍යයි කියලා ගන්නව නෙමෙයි. නිට්ටය කියලා ගන්න නැතුව ඉන්නව නෙමෙයි. යෙදෙන්නේ නෑ නිට්ටයයි කියලා. ඒ නිසා ඒ යෙදීමට කියනවා අනිත්‍යයි කියලා. ඔන්න ඔය විදිහේ දැන් මෙතනදි අපි ගත්තොත් එහෙම දැන් මේ ජරා මරණයන්ගේ රෝගී පහළ වෙන දැන් මේ කාරණා බුදුරණස් පැහැදිලි කරනවානේ. මේ පැහැදිලි කරනකොට දැන් ඔන්න අපි දැන්
දැන් අපේ ලෝකයෙන් මේක සම්පූර්ණයෙන් කල්පනා කරන්න කිව්වොත් ඇස කන නාසය දිව කයේ පහළවීම තිබීම මේ කාරණාව අපට ਸਰව සම්පූර්ණයෙන්ම හම්බ වෙන්නේ නැහැ රෝගයන්ගේ පහළීම දුකේ පහළීම කියලා. හැබැයි පින්වතුනි විමුක්තිකාමීන්ට නම් ඇස කන නාසය දිව කය කියන කාරණාව සත්‍ය වශයෙන්ම ඒ ආදීනවයක් දැකලා අනිත්‍ය දුක්ඛ විපරිණාම වශයෙන් දැකලා එයාලා සත්‍යයකට පිහිටනවා. හැබැයි මනස කියන කාරණාවයි ගොරෝසු මට්ටමත් එක්ක එයාට අයින් වෙනවා. හැබැයි අර සංඥාව ඉක්මවන ගතිය එක්ක අසඤ්ඤ එක්ක තව මොකක් හරි ඒක එයාලට හම්බ වෙන්නේ නැහැ. ඒක දිලත් බහැගෙන. දැන් රෝගයක් නම් දුකක් නම් ජරා මරණයක් නම් ඒ එක්ක ඉඳීමක් යෙදෙනවද? යෙදින්නේ නැහනේ. යෙදින්නේ නැහැ. එහෙනම් යොදාගෙන ඉන්නේ ඒ නිසානේ. කියන්නේ රෝගයක් කියලා දන්නේ නැති නිසා. රෝගයක් කියලා දන්නේ නැති නිසා නැත්තම් මේ දුකක් කියලා ජරා මරණයක් කියලා දන්නේ නැති නිසා ඒ නුවණක් නැති නිසා තමයි එහෙම ඉන්නේ. හැබැයි එහෙම යෙදුනේ පහළ වීම නිසාමයි. ඇස කරනාසි දිවකයි මනස පහළ වීම නිසාමයි. ඒතකොට ඒ පහළ වීම කියන කාරණාව යෙදෙනකොටම මේ සක්කායක් යෙදීමනේ. සක්කායක් යෙදීම නිසා මේ ප්‍රශ්නේ තියෙනවා. රෝගේ තියෙනවා. දුක තියෙනවා. මේ හැම එකම තියෙනවා. දැන් අර පිස්සු මිනිසයාට මේ ප්‍රශ්නේ යෙදිලා හැබැයි යෙදිච්ච බව දන්නේ නැහැ. යෙදිලා යෙදිච්ච බව දන්නේ නැහැ. දුකක් රෝගයක් දැන් අපි දන්නවද බලන්න. අපි දන්නව නම් ඇස කන නාසය දිවකය මනස දැන් අපි මොකක් හරි දුකක් කියලා දන්නව නම් පින්වතුනි දැන් අපි හිතමු දුක. දැන් කවුද දුකේ ඉන්න කැමති? දන්නව නම් ඉන්නේ නෑනේ. ඊළඟට රෝගයක් ජරා මරණයක් කවුද ඉන්නේ? ඉන්නේ නෑනේ කවුරුවත්. එතකොට දැන් මේ මනසත් එහෙමලු බේ. මනසත් එහෙමලු. දැන් මනස එහෙමනම් දැන් මනසත් එක්ක ඉන්නවනේ. එතකොට එහෙනම් ඒක නිකන් බොරු කතාවක් වගේනේ. අන්න ඒ නිසා තමයි පින්වත්නි යොමු වෙන්නේ. බුදුරණවහන්සේට යොමු වෙන්නේ. යොමු වෙලා බුදුරණවහන්සේ පෙන්නපු දේ එක්ක විතරක් හිතන්නේ. එහෙම නැතුව හිතනකොට මේ රෝගයක්, මනස රෝගයක්, දුකක් දැන් හරි දෙයක්ද? දැන් අපි හිතන එක හරිනේ. හිතන එක හරි. එතකොට දැන් මේ හිතන එක හරි නම් පින්වතුනි මේ ඒක රෝගයක්ද? දුකක්ද? ජරා මරණයක්ද? නෑනේ. හරිනේ හිතන එක. ඉතින් දුකක් නම් රෝගයක් නම් ජරා මරණයක් නම් එහෙම වෙන්න බෑනේ. මනසේ ක්‍රියාකාරීත්වය. එහෙනම් මේ ඔක්කොම ටික ඉක්මවන්නට කොහොම නැමීමක් අවශ්‍ය වෙනවද? එතකොට ඒ නැමීම කියන කාරණාව කියන්නේ මනස ඉක්මවීමක් විය යුතු වෙන්න ඕනේනේ. අර රෝගයේ ඒවා ඉක්මවන්න. දැන් ඇස කරන ආශිර්වාදකේ මනස ඉක්මවීමක් වෙන්නට වෙනවනේ. නැත්තම් බෑනේ. ඔන්න බලන්නකෝ ඊළඟට යෝච භික්ඛවේ චක්කුස්ස නිරෝධෝ වූපසමෝ අත්තංගමෝ දුක්ඛස්සේසෝ නිරෝධෝ රෝගාණං වූපසමෝ ජරා මරණස් අත්තංගමෝ ඊළඟට සෝත ගාහන ජීවා කාය මනස නිරෝධෝ වූපසමෝ අත්තංගමෝ දුක්ඛස්සේසෝ නිරෝධෝ රෝගාණං වූපසමෝ ජරා මරණස් අත්තංගමෝ ඊළඟට මොකද්ද පැහැදිලි කරන්නේ නිරෝධය වූපසමේ අස්තංගමේ ඇසේ කනේ නාසයේ දිවේ කයේ මනේ. එතකොට මෙන්න මේ උපසමයේ අස්තංගමේ නිරෝධය කියන කාරණාව. ජරා මරණ දුක රෝගය අන්න නිරෝධයේ උපසමයේ අස්තංගමේ වෙලා. එතකොට දැන් මොකක් ඉක්මවීමෙන්ද? ඇස කන නාසය දිව කය මනස.
දැන් මේවා ඉක්මවීමෙන් මේවා ඉක්මව නැත්නම් දුක ඉක්මනවාද? රෝගයන් යන. එතකොට එහෙනම් පින්වත්තුනි මේ අපි ඉන්නේ කොහොමද? ඉක්මවල නේ. මේ රහතන් වහන්සේලාගෙන් ප්‍රශ්නේ රහතන් වහන්සේට මේ අසකරණා සිරිවකයි මනස ඉක්මීම නෑ නේද? ඒ කියන්නේ රහතන් වහන්සේ දුක ඉක්මවල නෑනේ. දුකේ ඉන්නේ. දැන් ඒ කතාවද මේ? ඒක මේ ලෝකයේ පුතඥයන්ට තේරෙන කාරණාවක් නෙමෙයි. බුදුරණවහන්සේ පිළිවෙල දන්නුවේ නෙමෙයිනේ. ලෝකයට හම්බෙන එකක් එක්කනේ ඒක. රහතන් වහන්සේ ඉන්නවා කියන එක. දැන් මේ පෙන්නන්නේ පින්වතුනි නිරෝධය කියනකොට දැන් අපට තියෙන එකක් නැති වෙන නිසා මේ ප්‍රශ්නේ තියෙන්නේ. අපට මේ අසකරණා සිරිවකයි මනස තියෙනවා. රෝග දුක්ඛ ජරා මරණ තියෙනවා. ඒක නැති වෙන නිසානේ ප්‍රශ්නේ තියෙන්නේ. ඒකෝට ඒක නැති බවක් ලැබිලා නැහැ රහතන් වහන්සේගේ. තියෙන බවක් ලැබිලා නෙමේ ආයතන ටිකේ. ඒ නිසා අරව නැති වෙලා අරක තියෙනවා. අසකරණා සිරිවකයි මනස තියෙනවා. අර රෝග නෙමේ රෝග නම් සාධාරණයි කියන රෝග ලෙඩ හැදෙනවා කියන එකත් එක්ක. ජරා මරණ සාධාරණ මරණ දුක දුක එහෙනම් කායික දුක දාගන්නේ නේ. කියන්නේ එච්චරට අපි අර සමාජෙත් එක්ක අඥාන වෙන්න යන්න හොඳ නැහැ. එතකොට එහෙනම් මේ ආයතන 6 නිරෝධයි. ආයතන 6 නිරෝධයක් යෙදෙනකොට මුකුත් නැහැ කියන එක මනසත් එක්ක තියෙන්නේ. එහෙම ගන්න බෑ. එහෙනම් ඒ කාරණාවක් ඉස්මතු වෙන්නේ නැති වෙන්නට ඕන. ඒකයි මම අර පැහැදිලි කරන්නේ නිතරම දැන් අපි උන නිට්ටයයි ආත්මයි කියලා ගන්නවා මේක වැරදි ඒ නිසා මේක වැරදි කියන එකත් එක්ක අයින්ගෙන් අපි නැමෙන්න ඕනේ කියලා තව ඇත්තක් හම්බෙලානේ. කෘත්‍ය වෙන්නේ නැහැ නැමීම සත්‍යවාදී බව හරියට නැති නිසා අපි හිතමින් සංකල්පයකින් නැමෙන්න ඕනේ කියලා හිතන හැබැයි ඒක හිතන්න ඕනේ වුණාට මං කියන්නේ එහෙම නෙමෙයි. එතකින් අපි මේ නිට්ටයයි ආත්මයි කියලා වැරදි සංකල්පයක් ගත්තා කියලා හිතපු එක නිවැරදි කියලා ගත්ත වැරද්ද නේ මම මේ පැහැදිලි කරේ. නැත්තම් හිතන්න ඕනේ ඒක නැත්තේ නේ. නමුත් එතකින් මෙහෙම ගන්න එක වැරදි. මොකද ඒක ඒ කරුණුත් ආපහු රිංගගෙන ගත්ත එකක් තමයි. ඒ කරුණුත් ආපහු රිංගගෙන මොකද ඒ තමාත් එක්කම ලැබිලා. එහෙනම් මෙන්න මේ විදිහට ගන්නෙ නැතුව ඉක්ම වෙන එකක් සක්කායක් නිරෝධයක් වෙන එකක්. අන්න ඒ එකක් එක තමයි මේ ප්‍රතිපදාව තියෙන්නේ. එතකොට එහෙනම් දුකෙහි ඉපදීම, රෝගයන්ගේ පහළවීම, ජරා මරණයන්ගේ ඉපදීම. ජරා මරණයන්ගේ පහත භාව. ජරා මරණයන්ගේ පහත දැන් අපි සාමාන්‍යයෙන් ජරා මරණ කියන එකට පාත භාවය කතා කරන එක මරණය කියන එක අපි නැතිවීමක් කියලාද පාතු භාවයක් කතා කරන්නේ කොහොමදනේ? ලෝකේ වචනයත් එක්ක අතොත් එන මරණේ පාතු භාවයක් කියන්නේ මරණය කියන ගෝචරත්වයේ කියන එකනේ. ඒ ඔක්කොම මේ කරුණොත් එක්ක. එහෙනම් ඒ අසකරණාසී දිවකයි මනස නිරෝධය කියන කාරණාව කියන එකේදී ආයේ ලැබීමක් එන්න බෑ. අර සක්කාය ඉක්මවීමක්මයි වෙන කිසිම දෙයක් නෙමෙයි. දැන් අපිට මේක නිකන් හරිම වික්ෂිප්ත වෙනවා. මෙහෙම නැති වුණාම මොකද වෙන්නේ? නැති වුණාම මොකද වෙන්නේ? ප්‍රශ්නයක්. අයියේ සක්කාය තියෙනවා, කාලයක් තියෙනවා, ඉන්න කෙනෙක් ඉන්නවා, ඒව නැතිනවා. ඔකනේ ප්‍රශ්නේ. ඕකත් එක්කනේ තියෙන්නේ. ඉතින් බුදුරජාණන් වහන්සේ සත්වයේගේ විනාශය පනවන කෙනෙක් කියන දෘෂ්ටියෙන් අපි දාගෙන තියෙන එතකොට. අනුගත වීම නෙමෙයි. එහෙනම් මේ Nirodha කියන කාරණාව අපි මේ දකින Nirodhayak සංසිඳීමක් අස්තගමයක් එහෙම නෙමෙයි. ඒවා ඔක්කොම උච්ඡේදවාදයක්. විනාශයක්. හොඳට තේරුම් ගන්න. අපි දකින කාරණා මේ පෙන්වන්නේ මොකක් එක්කද? සක්කාය කියන කාරණාව, සුඛියත්ව කියන කාරණාව එක්ක. සුඛියත්වෙම යෙදීම කියන කාරණාව එක්ක මේ Nirodha පිළිබඳවයි කතා කරන්නේ. වෙන එකක් එහෙම නෙමෙයි. සුඛියත්ව නිරෝධයක් එක්කයි කතා කරන්නේ. ඒ නිරෝධය නොදැකීම නිසා
ලෝකයේ යම් කිසි විදිහකින් පැවැත්මක් කියන කාරණාවේදී මෙවැනි ප්‍රශ්නයක් කියලා තේරෙන්නේ නැහැ. නමුත් පින්වතුනි සුඛියත්වයේ නිරෝධ නුවණක් තියෙන කෙනාට මේ පැවැත්ම කියන එක මේ විදිහට නුවණක් එනවා. මොකද්ද? දුක්ඛස්සේසං දුක්ඛස්සේසෝ උපාදෝ රෝගාරණ්ඨිත ජරා මරණස්ස පාතු භාව කියන එක. ඒ නුවණ තියෙන කෙනාට, ඒ නුවණ නැති කෙනාට වෙන්නේ නැහැ. ඒ කියන්නේ අපි දැන් ඉගෙනගෙන තියෙනවානේ පටිච්චසමුප්පාදේ ඥානෙ, දුක් ජරා මරණ ඥානෙ. එහෙම සෝතපන්න දර්ශන කෝණේ නේද? දර්ශන කෝණේ. ජරා මරණ ඥානෙ, ජරා මරණ සමුදය ඥානෙ, නිරෝධ ඥානෙ, මග්ග ඥානෙ, දර්ශන කෝණේ. නැතු එහෙම නෙමෙයි. ඒක හොඳට තේරුම් ගන්න. ඒ තමයි චක්කු සූත්‍රය. එතකොට නිරෝධය සමුදය ඔක්කොම ඒ විදිහටයි ඥානෙ තියෙන්නේ. ඊළඟ සූත්‍රය රූප සූත්‍රය. දැන් ඔය ඇහැ කන නාසය දිව කය මනේ කියන මේ කරුණු හයේ නෙමෙයි පැහැදිලි කරේ. හයේ ඊළඟට රූප සූත්‍රයේ සවැත් නුවර නිදානේ යෝ වික්කවේ රූපාණං උපාදෝ තිති අබිනිබ්බති පාතු භාවෝ දුක්ඛස්සේසු උපාදෝ රෝගාණං තිති ජරා මරණස්ස පාතු භාවෝ යෝ සද්ධාන යෝ ගන්ධාන යෝ රසාන යෝ පොට්ටබ්බාන යෝ ධම්මාන උපාදෝ තිති අබිනිබ්බති පාතු භාවෝ දුක්ඛස්සේසු උපාදෝ රෝගාණං තිති ජරා මරණස්ස පාතු භාවෝ. ඒ අනිත් පැත්ත පෙන්නනවා යෝචකෝ භික්කවේ රූපාණං නිරෝධෝ උපසමුවත්තංගමෝ දුක්ඛස්සේසෝ නිරෝධෝ රෝගාණං උපසමු ජරා මරණ සත්තංගමෝ. ඔය විදිහට යෝ සද්දාන යෝ ගන්ධානං යෝ රසානං යෝ පොට්ටබ්බානං යෝ ධම්මානං නිරෝධෝ උපසමුවත්තංගමෝ දුක්ඛස්සේසෝ නිරෝධෝ රෝගාණං උපසමු ජරා මරණ සත්තංගමෝ අත්තගමෝ. එතකොට දැන් මේ මොකක් එකද මේ පැහැදිලි කරන්නේ? රූප, සද්ද, ගන්ධ, රස, පහස, අරමුණු. ඔන්න ඔය කරුණුත් එක්ක. එතකොට දැන් මේ 15වීමක් එදිලා නා. දැන් එහෙනම් හොඳට තේරෙනව නේද පින්වත්නි මේ ගෝචරත්වය කියන කාරණාව එක ඒ කෙනාගේ ගෝචරත්වය එක ඒ යෙදීමේදී මේක ඉස්මතු කරලා පෙන්වන එකන්නේ. ඒ කියන්නේ රූප ශබ්ද ගන්ධ රස පහස අරමුණු කියන ඒ එකක් එක්කනම් ගෝචරත්වයේ යෙදීම කියන යම් කිසි කෙනෙකුගේ වැටහීමක් තියෙන්නේ. එතන එක පෙනෙනවා මොකද්ද? ඔය 15වීම, ඔය වගේ 15වීම, ඒ වගේ 15වීම මොකද්ද? දුකේ 15වීමක්, රෝගී, තිති, ජරා මරණේ 15වීම. අවංකව අපට අවංකවම බැලුවොත් එහෙම නෑනේ. හිතන්න නැතුව අවංකව බැලුවොත් එහෙම නෑනේ. එහෙම නෑ නේද? එහෙමනම් ඉතින් කවුද මනසින් හිතන්නේ? හරි කියලා. හිතන්න බෑනේ. ඒක හරිනේ, සැපයිනේ. ඒක රෝගයක් වෙන්නේ කොහොමද? එහෙම වෙලා නෑනේ. ඒ නිසා ඒක බෑ, ඒක වැරදි. අන්න බුදුරජාණන් වහන්සේ සත්‍යකවි, සත්‍යවාදී සහ ශ්‍රේෂ්ඨ බුදුරජාණන් වහන්සේ ශ්‍රේෂ්ඨ උත්තමයන් නිසා නැමෙනවා. ඇයි අපි අත්විඳින කාරණාව එක්ක බලනකොට රූප ශබ්ද ගන්ධ රස පහස අරමුණු මෙහෙම වෙන්නේ ඒ වගේ එහෙම වෙන්නේ කොහොමද? එහෙම වෙනවනම් අපිට හිතන්න බෑනේ. කවුද මේ ලෝකේ දුකක් උඩ හොඳයි කියලා ඉන්නේ? අයින් වෙනවා මිසා. දුකක් උඩ ඉන්නවද? ගිනි ගොඩකට පැනගෙන අම්මෝ දුකයි ඉන්නවද? නෑ. රෝගයක් එක්ක ජරා මරණෙක් එහෙම ඉන්නේ නෑ. එහෙනම් පින්වත්නි අන්න ඒක එහෙම එකක් දැනෙන්න ඕනනේ. එහෙම එකක් දැනෙන්නේ කෝ? එහෙම එකක් දැනෙනවද? තලු මර ඉන්නවද අරමුණුත් එක්ක? ඉතින් තලු මර අරමුණුත් එක්ක ඉන්නවනම් ඒක කොහෙද රෝගයක්, දුකක්, ජරා මරණයක් කියන කාරණා. අන්න නැමෙනවා. දැන් එහෙම නැතුව ආබේ ජරා මරණ වෙන්නේ නැති තව මොකද්දෝ ලේබල් එකක් දාගෙන දැන් මරණය දැන් මේ අරමුණු ජරා මරණ වෙන හැටි තහවුරු කරගන්න අරමුණක් අරගෙන ඒක läග ගන්නවා. දැන් අරමුණ රෝගයක් කියලා බලාගන්න තවත් අරමුණක් අරගෙන ඒක läග ගන්නවා. ඉතින් මේවා තව කල්පනා විතරනේ. ප්‍රපංච සංඥා සංකා සමුදාචරಂತಿ අතීතනාගත පච්චුප්පන්නේසු චක්කු විඤ්ඤායේසු රූපේසු. ඔච්චරයිනේ වෙලා තියෙන්නේ. ඔච්චරයි. නැත්තම් තවත් අහපු එකක් එක්ක අර සද්ධාරුචි අනුසව ආකාර පරිවිතක දිටි නිඥානකන්තික läගගෙනයි තියෙන්නේ.
ඒතරින් එහා සත්‍යවාදී වෙලා නැහැ. සත්‍යවාදී වෙන නම් නැමෙන්නට ඕනනේ. නැමුලා ඒ කියන විදිහට හොයන්නට ඕන මිසක් අපට තහවුරු වෙන එකක් නෙමෙයි. ඒක හොඳට තේරුම් ගන්න. අපට තහවුරු වෙන එකක් වෙනවනම් ආයෙත් අරමුණන්නේ කියන්නේ සක්කායත් එක්ක යෙදෙන එකක් එහෙම නෙමෙයි. ඒක ආයෙ අරමුණක් වෙච්ච කරෝකයක්. ඉතින් ඒකේ ඉන්නවනේ. අර ඔක්කොම වැරදි කියන එකේ ඉන්නවා. දැන් ඔන්න මේ ජරා මරණ කියන්නේ මේකනේ කියලා මොකක් හරි තව මොකද්ද මනෝ ලෝකයකින් සංකල්පකින් මේ දැන් දාගෙන ඒ දාගත්ත විදිය හරිනේ. ඒක අරමුණු නෙමෙයිද? ඒක රෝගයක් නෙමෙයිද? කොහෙන් ගියත් පටලැවිලා ගැලවෙන්න බැරි වෙන විදිහටනේ. එහෙම නැතුව නැමීමේ කෘත්‍යය සද්ධානුසාරී පළවෙනි ප්‍රතිපදාව. සද්ධාලාභේ පළවෙනි කාරණා. ඔන්න ඕකත් එක්කයි යන්න තියෙන්නේ. එතකොට එහෙනම් පින්වතුනි දැන් මේ ඇස කරනාසෙත් මේ රූප ශබ්ද ගන්ධ රස පහස අරමුණු කියන මේ ගෝචරත් එක්ක මේ රෝගයන්ගේ පහළෙම කියන මේ දුකේ පහළෙම කියන හොඳට මේක එක බැලුවහම එහෙම නොයෙදෙනව නම් බුදුරණවහන්සේ පැහැදිලි කරේ ඇත්තයි නම් බුදුරණවහන්සේගේ වචනෙට නැමිලා කොහොමද මේ පැහැදිලි කරන්න කියලා හොයන්න යනවා. අන්නේ හොයනකොට අපිට ඉතින් මේ වගේ හේතුඵල ධහම හිම හොයන්න යන්න වෙනවා. හේතුඵල ධහම හොයන්න යනකොට පින්වතුනි ඉතින් ආයේ මේ පැත්තට අරගෙන තමන්ගේ දෙයත් එක්ක මේකයි කියලා මේ තමන්ගේ ලෝකෙ වෙන සිද්ධිය ගලපන්න ඉව්වා අයිති නෑ. ඒ කරන්නේ නැමුන් නැති නිසා. නැමුණා නම් ඒව කරන්න අයිතියක් නෑනේ. නැමුන් නැති නිසා ආයේ මේ පැත්තේ තමන්ගේ සිද්ධි එක්ක බලන්න යන්නේ. සිද්ධි ඒ කියන්නේ අපේ සිද්ධි. ඒවා එක්ක බලන්නේ නැමුන්නේ මේක නැමෙන්නේ පින්වතුනි අපි තුලටි මේක නොලැබෙන නිසා අපට හිම ජරා මරණයක් කියලා දුකක් කියලා මෙව ලැබෙන්නේ නැහැ. නම බුදුරණවහන්සේ දේශනා කරනවා ඒ නිසා නැමෙනවා. අපට සක්සුදක්සේ ලැබෙන්නේ නැත්තම් නැමුණට පස්සේ ඒ හොයාගෙන යන දේ ආයේ අපි පැත්තට ගේන්නේ ඇයි? ඉතින් අපේ එක වෙනම එකක් නේ. බුදුරණවහන්සේගේ වෙන එකක් නේ. අපි අපේ පැත්තට අපේ අත්දැකීම් ලෝකෙට ඒක ගන්න එක අසාධාරණ නැද්ද? අසාධාරණ, සර්ව අසාධාරණ. ඒ කියන්නේ නැමුන් නැහැ කියන එක ආපහු. ඉතින් එහෙම යමුනාට පස්සේ යන ජරා මරණ මෙහිමයි කියලා බුදුරණවහන්සේ ලැබුණා. දැන් එහෙනම් ඒක හොයන්න අපට වෙන පැතිවලට යන්න වෙනවා. දැන් මේ පෙන්වන මේ කාරණාව පිළිබඳව. එතකොට යමු විමත් එක්ක පැහැදිලි කරන එක. ඒතකොට නිරෝධය කියනකොට ඒවා නැහැ කියනවා. එතකොට එහෙනම් දැන් ඒ නිරෝධයක් කියන එක දැන් අපි නිරෝධය නැහැ කියනකොට අපි ඔන්න නිරෝධයි කියලා ලබා ගන්න කිව්වොත් ඒක අරමුණක් ඈ. ඒ මොකද්ද? ජරා මරණයන්ගේ දුකේ පහළ වීම. ඒක අරමුණක්. අරමුණ කියන එක ජරා මරණයන්ගේ දුකේ පහළ වීම. නිරෝධයේ ඉදිරිය නැහැ. නිරෝධය කියන කාරණාවට යොමු වෙනකොට සක්කාය නිරෝධය ඊතර වීම. ඉතින් මේ නිරෝධයට නම් කොච්චර තාගතයන් වහන්සේ දෙන වැඩ පිළිවෙලට කොච්චර අර්ථාන්විත බවක් තියෙනවද? ඒකට ඉතින් ඒ දහම එක්ක විතරක් හොයන්නට යන්න වෙනවා. ඒතකොට මෙතනත් අර යොමු වීමේ සිද්ධියත් එක්ක තමයි ඒක කතා කරන්න පුළුවන් වෙන්නේ. මොකද කිසි විදියකින් Tamanට මොකක්වත් අදාළත්වයක් නැහැ. සත්‍යවාදී වුණාට පස්සේ සම්පූර්ණයෙන් කාමතද තියෙන්නේ. කල්යාණ මිත්‍රයා මතයි තියෙන්නේ. කල්යාණ මිත්‍ර අනුගත වීමක්මයි තියෙන්නේ. කල්යාණ මිත්‍රට වීමක්මයි තියෙන්නේ. නිදර්ම මාර්ගයේ තමා එක්ක එහෙම නෙමෙයි ඈ. හොඳට තේරුම් ගන්න එක තමන් එක්ක එහෙම නෙමෙයි තියෙන්නේ කියලා. ඉතින් ඒක ඒවා අපි හොඳට හිතුවොත් එහෙම අන්න මේ කාරණා එක්ක ධර්මයට යොමු වෙන්න පුළුවන්. ඊළඟ සූත්‍රය විඥාන සූත්‍රය. සවැත් නුවර මනිදානිය ඒකත් ওই විදිහටමයි. දැන් අර ඇසේ ඊළඟට රූපය කියලා ඒ කරුණෝ වල පැහැදිලි කරා. දැන් පෙන්නනවා යෝ වික්කවේ චක්ක විඥානස්ස උපාදෝ තිති රෝගයන්ගේ පහළවීම ඊළඟට ජරා මරණයන්ගේ පහළවීම ওই පැහැදිලි කිරීම කරනවා. ඊළඟට සෝත විඥානස්ස කාය විඥානස්ස මනෝ විඥානස්ස ජීවා විඥානස්ස මේ පහළවීම මොකද්ද? පහළවීම තිතිය අවිනිබ්බති උපාදී පාතු භාවයේ රෝගයන්ගේ උපාදයයි තිතියයි ජරා මරණයන්ගේ පහළවීම. ඊළඟට යෝචකෝ වික්ඛි චක්ක විඥාන නිරෝධෝ උපසමුවත්තංගම දුක්ඛසේස නිරෝධෝ රෝගාණං උපසමෝ ජරා මරණ සත්තංගමෝ. ඔය විදිහටම සෝත විඥානස කාය විඥානස මේ ජීවා විඥානස මේ ගාහන විඥානස මනෝ විඥානස
නිරෝධෝ උපසමෝ අත්ංගමෝ දුක්ඛස්සීසෝ නිරෝධෝ රෝගාණං උපසමෝ ජරා මරණස්ස අත්ංගමෝ වශයෙන් බුදුරණවහන්සේ පැහැදිලි වෙනවා. දැන් මේ මොකද්ද මේ පැහැදිලි කරන්නේ? චක්කුස්ස විඥාන නෙමෙයි චක්කු විඥානස්ස. එතකොට ඇහැ දැන ගැනීමේ දැන් ඇහැ දැන ගැනීමේ උපාදයක් තියෙනවද? දැන් තිතියක් තියෙනවද? පහළ වීමක් තියෙනවද? මේ මොකද්ද? මේ ඇවිල්ලා ජරා මරණේ රෝගේ මේ දුකෙහි පහළ වීම තිතිය. බලන්න එහෙම ඇහැ දැන ගැනීමේ එහෙම දෙයක් යෙදෙනවා නම් කන නාසය දිවකය මනස දැන ගැනීමේ එහෙම දෙයක් යෙදෙනවා නම් දැන ගැනීමේ දැන් කලින් ඔන්න ඇසේ රූපය ගැන පැහැදිලි කරා. කය මනේ ධම්මය ගැන පැහැදිලි කරා. දැන් මේ ඇස දැන ගැනීමේ මන දැන ගැනීමේ කරුණ එක පැහැදිලි කරනවා. දැන් මෙහෙම පැහැදිලි කරද්දී හොඳට හිතන්න ඇහැ දැන ගැනීමේ මෙන්න මේ කාරණාව රෝගයක්ද? රෝගයක්, දුකක්, ජරා මරණය. ඉතින් එහෙමනම් ඉක්මවීමක් හොයනවා විනා ඉක්මවීමක් හොයන එක හරි වෙන්නත් බෑ. ඉක්මවීමක් හොයනවා කියන කාරණාව හරි වෙලා අරමුණක් වෙන්නත් බෑ. ඒක ඊළඟට අහපව් තියාගන්න කැමතිනේ. ඉක්මවීමක් හොයන්න ඕන එක තියාගන්න කැමතියි. කොහෙන් ගිය සක්කායනේ? සක්කාය. කෘත්‍ය වීමයි සිදුවෙන කෘත්‍ය වීමයි නැමීම කෘත්‍ය. සත්‍යවාදී බවත් එක්ක කියන්නේ ඒ නැමීම කියන කාරණාව එක සක්කාය නිරෝධ ප්‍රතිපදාවට නොගත වෙනවා කියන එක. එහෙම නැතුව ඒකත් දැන් එක කරන්නට ඕනේ මුලින් මං කියන්නේ එහෙම නෙමෙයි. එහෙම හිතාගෙන විතරක් ඉන්න එක හරි කියලා läගගෙන ඉන්න එක තියෙනවා. කරනවා කියනකොට පින්වතුනි අයිතියක් නැහැ. ඉතින් මේ Tamanට ඕන විදිහට කරන්න නේ. හිතන්නත් අයිතියක් නැහැ. Tamanට ඕන විදිහට. ඒක මුලින් කරන්නේ නැමෙන්න කලින්. නැමුණට පස්සේ ඒක කිරීම අයිතියක් නැහැ. එතකොට එහෙනම් මේ දැන ගැනීම කියන්නේ ඇහැ දැන ගැනීම, කන දැන ගැනීම, නාහය දිව කය මන දැන ගැනීම. ඉතින් මේවා මෙහෙමනම් කවුද දැනගන්නේ ඒවා? අයින් එන්නේ නැද්ද? අයින් එන්නේ නැමෙන්නේ නැද්ද? ඇහැ කන නාසය දිව කය මන දැන ගැනීම කියන කාරණාව. මේ දැන ගැනීමේ මේ කරුණ රෝග දුක ජරා මරණ කියන මේක යෙදුනනම් ඒවා ඒ කරුණ යෙදුනනම් දැන් හොඳට තේරුම් ගන්න මෙතන මේ ඥානාති පස්සති කියලා එකක් එම් පැහැදිලි කරනවා නෙමෙයි. එතකොට චක්කුං ඥානං පස්සති එහෙම කතා කරන්න තියෙන්නේ. දැන් මේ ඥානාති පස්සති කතාවක් නෙමෙයි මේ කතා කරන්නේ සිද්ධියක් එක්කනේ පැහැදිලි කරන්නේ. ඒක හොඳට තේරුම් ගන්න. ඒකයි අර චක්කුස් ආදී වශයෙන් දාලා තියෙන්නේ. චක්කු විඥානස් ආදී වශයෙන්. නැත්තම් කතා කරන්න බෑනේ. දැන් ඥානාති පස්සති කියනකොට චක්කුං ඥානාති පස්සති කියනකොට ආයර උපාදයක් තිතියක් අබනිබ්බත්තියක් කියන වචන කතා කරන්න දෙයක් නෑ. දැන් ඒ සිද්ධිය මේ චක්කු විඥාණයට අල්ලලයි මේ පැහැදිලි කරන්නේ. ඒක සතර තේරුම් ගන්න. හැට අල්ලලයි පැහැදිලි කරන අර සිද්ධිය. දකින්නකොට ඒක කතා කරන්න දෙයක් නැහැ. මේ දැකීම කියන කාරණා නෙමෙයි මේ පැහැදිලි කරන්නේ මොකක් එක්කද? මේ පැහැදිලි කරලා පෙන්නන්නේ මේ වෙන සිද්ධිය. ඒතකොට සිද්ධියත් එක්ක වෙන්නට ඕනේ මොකද්ද? නැමෙන්නට ඕනේ. නැමීම. එතකොට ඒ කාරණාවේදී මේ ප්‍රතිපදාව සිද්ධ වෙනවා. හැබැයි එතකොට ඥානාතිපස්සති කියලා කතා කරන්න තියෙන්නේ. මේ ඥානාතිපස්සති කියලා කතා කරන එක නෙමෙයි. එතකොට එහෙනම් මේ ඇස කන නාසය කියන්නේ මේ දැන ගැනීමේ මේ ඉපදීම පහළවීම කියන එක අතර තේරුම් ගන්න. දැන ගැනීම ඉපදීම පහළවීම කියන්නේ මේ සිද්ධිය පැහැදිලි කරන්නේ. දැන් මගේ කටහඬ කියලා මේ සිද්ධියක් නේද කොට. මම කටහඬ කියන්නේ නෑනේ. මගේ කටහඬ. එතකොට අනිත් වගේ මේ කරුණ ඉස්මතු කරන්න. මේ එතකොට ඔන්න ඔය කරුණොත් එක්ක හොඳට බලන්න අපට යොමු වෙන්න මේ ප්‍රතිපදා දැන් අර ඔක්කන් සංයුත්තේ වගේ මේ උප්පද සංයුත්තේ මාර්ගයට යමු. දැන් ඔක්කන් සංයුත්තේදී පැහැදිලි වුණා
යොමු වෙන විදිහ. දැන් මෙතන පැහැදිලි වෙනවා යොමු වෙන්න තවත් වූ ඒ කියන්නේ අර යොමු වෙන විදිය චක්කුං අනිච්චං කියන කාරණාව සිද්ධ ධර්ම ස්වභාවය පැහැදිලි කරලා යොමු වෙන විදියත් පැහැදිලි කරා. දැන් මෙතනත් ධර්ම ස්වභාවයක් පැහැදිලි කරනවා. ධර්ම ස්වභාවය පැහැදිලි කරන්නේ හැබැයි සම්පූර්ණයෙන්ම තවත් සිද්ධියක්ම අල්ලගෙන. අතන එහෙම නෙමෙයි. අතන සම්පූර්ණයෙන් ධර්ම ස්වභාවයම ඉස්මතු කිරීමක් එක තමයි පැහැදිලි කරේ. දැන් මෙතන පැහැදිලි කරන්නේ කාරණාව එක්ක මේ සිද්ධියකුත් අල්ලලාමයි. රෝගයන්ගේ තිතිය උපාදය කියන කාරණාව එක්ක. එතකොට දැන් මෙන්න මේකත් එක්ක එහෙනම් නිවනේ රෝගයක් තියෙනවද? ඊතරවන මාර්ගයේ රෝගයක් එහෙම නැහැ. ඊතරවන මාර්ගයේ දුක එහෙම නැහැ නේ. ලෝකේ නෙමෙයි දෙවවා. ලෝකයේ ආය අලුත් ඒවා හිම නැහැ. ඒ කියන්නේ ඊතරවන මාර්ගයේ ජරා මරණ වෙන විග්‍රහයක් තියෙනවා. ඊතරවන මාර්ගයේ. ඒ කියන්නේ ඒවටත් ඒවා තියෙනවා. අමුතු විග්‍රහ. ඉතින් ඒක වැදගත් නෑනේ. එහිම අමුතු විග්‍රහයනකොට ඉතින් ඒවත් තේරෙන්නේ මොනවද? ඒවත් අහපවර අර පහළ වීමනේ. ඉතින් ඒ පහළ වීම නම් වැඩක් නෑනේ මේ මාර්ගයට ගියා කියලා. ඒ මාර්ගයට ගියත් මොනවා හරි විදියකින් ඒවා තියෙනවා. මේ තියෙන ඒවා කියලා ගත්තාම තියෙන ප්‍රශ්නේනේ. මොකක් හරි බෙදලා ලෝකයේ තියෙන එක බෙදලා කුඩු කරලා ගන්නවා. කොයි විදියට කුඩු කරත් ඉතින් එච්චරයි. ඒක හරියට පින්මුතුන්ට පිස්සයි කෝපේ වලේ ගහනවා වගේ. ඔක පිස්සු හොඳ වෙන්නේ නැහැ. කෝපේ වල වෙඩ එකක් ගන්නවා. ඒකත් පොලේ ගහනවා. ඊට පස්සේ වෙන එකක් ගන්නවා. ඒකත් පොලේ ගහනවා. ඊළඟ අහස දිහා බලාගෙන කල්පනා කරනවා නේ යට පේන ටීවී එකක් එහෙම. අන්න ඒ වගේ. එහෙම හරියන්නේ නැහැ පිස්සුනේ හොඳ වෙන්න තියෙන. පිස්සු හොඳ කරගන්න නැතුව බෙහෙත් බීලා අර පේන එක අයින් කරන්න යනවා. කොච්චර අයින් කරත් පේනවා. ඔව් දැන් ඔය මම පිස්සු ප්‍රමාණය කරේ සමහර අය මට කියලා තියෙනවා මේ පිස්සු කතාව විතරක් නැතුව ඔය සමහර භාවනා විවිධාකාරයෙන් කරපු අවස්ථාවලදී සමහර කසින විශේෂයෙන් මේ හැම තැනින්ම වතුර එනවලු. බීට්ටි වලින් වතුර එනවලු. හැම තැනින්ම ඇස් දෙකට පේන එක. ඔළුව විකාරුණා කිව්වා. හැමතැනම වතුර එනවලු. දැන් මොකක්වත් කරගන්න තියන්නේ. මොන විදිහට වතුර හැමතැනම වතුර. වතුර ගලලා වතුර එනවා බිත්ති වලින් එනවා. ඉතින් බුදුම අමාරුවක් වුණා කිව්වා. ඇයි මේ? බලන්න එතකොට දැන් ඒක මේ පිස්සුවක් කියලා ලෝකේ කියන්නේ සාමාන්‍ය පිස්සුවක් කියන එකක් නෙමෙයි කසිනයක් වඩලා. එතකොට එහෙම වෙලා එච්චර වෙනවා නම් හොඳට තේරුම් ගන්න කොච්චර එහෙනම් මේ විකෘති වෙනවද කියලා. දැන් අර වතුර එනවා කියලා ගෙවල් කඩලා දාලා අරව ඔක්කොම කඩලා දාලා තවත් විනාශ කරාට බෑ ආයෙ කොහෙන් හරි එනවා. නිකන් අහසින් පාත් වෙනවා ඊළඟට. කොහෙන් හරි එනවා. පිස්සු හොඳ වෙනකන් වෙනවමයි. ඉතින් අන්න ඒක හොඳ කරගන්න නැතුව පිස්සු කැලේ ටිකක් අර කැතුලට දාගන්නවා. කොච්චර මෝඩයිද නේ. ඒ නිසා පින්වත්නි දැන් මේ දැනගන්න ඕනේ මේ ජරා මරණ දැන් මේ අර අපි දා ගන්න ඕනේ මේ මොහොතේ උපදිනව නැති වෙනවා කියලා අර කලින් ඒවට වඩා විශාල ඒවා ටිකක් දා ගන්නවා. දාගෙන මොකද කරන්නේ ඊට පස්සේ දැන් එහෙම ඇත්ත. මේ නිරුද්ධ වෙන්නට ඕන නැති පින්වතුනි ඇස කන නාසය දිවකයි මනස. නැත්තම් ඇස දැන ගැනීම ඇස කන නාසය ඇස දැන ගැනීම කනේ දැන ගැනීම නාසය මේ ඇස දැන ගැනීම ඇස දැන ගැනීම කියන කාරණාව කන දැන ගැනීම කියන නාසය දිවකයි මනස දැන ගැනීම කියන කාරණාව නිරුද්ධ වෙන්නට ඕන නැත්තේ. ඒක නිරුද්ධ වුණාම නිරුද්ධ වෙන්නේ. දැන් මේ මොකද්ද කරන්න යන්නේ? අර ලොකු ජරා මරණය කියන කාරණාව දැන් ජරා මරණය කියලා. දැන් ජරා මරණය අරක ලොකු එක අයින් කළා පොඩි එකක් දාගෙන. දැන් ඒවා නිරුද්ධ වීමක් වෙන්නට ඕන නැත්තේ. ඒක තේරුම් ගන්න. දැන් වෙන ජරා මරණ දැන ගැනීමක් තියෙනවනේ. පුංචියට එක. අරක ඉතින් කොහොම නිරුද්ධ වීම? අර කෝප්පේ පොලේ ගහනවා වගේ අර පිස්සගේ. එහෙම වෙන්න බෑ. එතකොට එහෙනම් මේ දැන ගැනීම කියන කාරණාව ඔස්සේ හොඳට තේරුම් ගන්න හොඳට බලන්න අර යමු වීම සඳහා
බුදුරණවහන්සේට ධර්මයට කල්යාණ මිත්‍රයාට යොමු වීම සඳහා මේ කාරණා එක්ක වර්තමානයේ කියන්නේ අපි දැන් යෙදෙන එකත් එක්ක මේ දැනගැනීමේ කෝ රෝගයක් දුක. එහෙනම් ඒක බුදුරණවහන්සේ දේශනා කරනවා. අන්න නැවෙනවා. නැවෙද්දි හොයද්දි මෙහෙට ගන්න බෑ. ඊළඟට පස්ස සූත්‍රයේදී පැහැදිලි වෙන්නේ ස්පර්ශයත් එක්ක යෝ වික්ඛවේ චක්කු සම්පස්සස්ස උපාදෝට්ඨිති අබිනිබ්බති පාතු භාවෝ දුක්ඛසේස උපාදෝ රෝගාරණ්ඨිති ජරා මරණස පාතු භාවෝ සෝත සම්පස්සස්ස ගහන සම්පස්සස්ස ජීවා සම්පස්සස්ස කාය සම්පස්සස්ස මනෝ සම්පස්සස්ස උපාදෝට්ඨිති අබිනිබ්බති පාතු භාවෝ දුක්ඛසේස උපාදෝ රෝගාරණ්ඨිති ජරා මරණස පාතු භාවෝ යෝසෝ භික්ඛවේ චක්කු සම්පස්සස්ස නිරෝධෝ උපසමෝ අත්තංගමෝ දුක්ඛස්සේසෝ නිරෝධෝ රෝගාණං උපසමෝ ජරා මරණ සත්තංගමෝ ඊළඟට යෝසෝත සම්පස්සස්ස ගහන සම්පස්සස්ස ජීවා කාය මනෝ සම්පස්සස්ස නිරෝධෝ උපසමෝ අත්තංගමෝ දුක්ඛස්සේසෝ නිරෝධෝ රෝගාණං උපසමෝ ජරා මරණ සත්තංගමෝ දැන් අපට සම්පස්සේ ඥානය කියනකොට අපට හම්බෙන්නේ තියෙන ඥානයක් ඕන කියලානේ ස්පර්ශ ඥානෙ තියෙන ඕම් වෙන විදිය. ඉතින් මේ රෝගයක් වෙන විදියනේ තියෙන්නේ. හැබැයි ඒක හොඳයි දැන් අපට නම් දැන් විඥානය දැනගත්තාම විඥානයේ නුවණක් ආවා කියන එක අම්මෝ කොච්චර හතරද. මේ රෝගයක් නේ. කෝ රෝගයක් කියලා දෙන්නේ? චක්කු සම්පස්සේ සෝත සම්පස්සේ පස්සේ මේක පස්සේ ස්පර්ශේ. ඒ ඥානය මේ ස්පර්ශේ. කෝ දුකක් කෝ රෝගයක් කෝ ජරා මරණයක් සතුට නැතිෙන්නේ නැද්ද සතුට තියෙන්නේ ඉතින් බොරුනේ කියන්නේ තනි කර අපි දැන් කවුද දුකක් එක සතුට වෙන්නේ කවුද රෝගයක සතුට වෙන්නේ ජරා මරණයක සතුටක් ඇති වෙන්නේ ඉතින් සම්පස්සේ කියලා හම්බෙනකොට මේ සතුටක් චක්කු සම්පස්සේ ගහන ජීවා කාය මන සම්පස්සේ මේකට වීමේ තින්න සංගති පස්ස වීමේ සතු ඒ පහළ වීම එනකොට සතුටුයි අම්බෝ වී ස්පර්ශي මේ සතුට හැබැයි බුදුරණවහන්සේ පෙන්නනවා දුකක් කියලා එතකොට බලන්නේ නම් පින්වතුනි මේ කොච්චර විකෘතියක් වෙනවද තමන් භුක්ති විඳින්න යන වැඩ පිළිලත් එක්ක එතකොට මනෝ සම්පස්සේ. එතකොට ස්පර්ශයගේ පහළ වුණාම මනෝ සම්පස්සයගේ පහළ වුණාම බී මනෝ සම්පස්සය බී නම් මේ මනෝ සම්පස්සේ පහළ වීම නේද සිදුවීම නේද එතකොට මේකයි මනෝ සම්පස්සේ මේකයි චක්කු සම්පස්සේ කියන සිදුවීම නේද පහළ වීම නේද ඒකේ දැන් මොකද වෙන්නේ සතුටුයි මේක පහළ වෙනකොට සතුටු නැද්ද බී ඥානෙමි සතුට ඒකට තමයි රෝගේ පහළ වීම කියන්නේ දුකේ පහළ වීම කියන්නේ සතුටු වෙන්නේ කොහෙද? සතුටු වෙනවනේ. දැන් උන් අවසාන යද්දි තේරෙයි අම්මෝ මේ සංකාරී මේ මට පුදුම නෝන. දුකක් වෙලා කො දුකක් වෙලා කො රෝගයක් වෙලා සතුටන්නේ තියෙන්නේ. නිරෝධ වුණාම දුක් නිරෝධය තියෙන්නේ. අපට ලැබුණාම දැන් මේ ලැබුණ ඥානය කියලා දාගෙන එකට ඇස විඥානේ ඇස සම්පස්සේ ඥානය කියලා දාගෙන මේ සතුටෙන් ඉන්නවා මේ පහළ වීමට අපට සතුට නිරෝධය දුක අන්න සක්කාය නිරෝධයේ නිබ්බාන සුඛ සම්මර්ෂණය නෙමෙයි තියෙන නිබ්බාන දුක්ඛ සම්මර්ෂණය විකෘති නැද්ද කන පිට පෙරෙල්ල නැද්ද කන පිට පෙරෙල්ල නිබ්බාන දුක්ඛ සම්මර්ෂණය තියෙන්නේ නිබ්බාන සුඛ නෙමෙයි සක්කාය නිරෝධ සම්මර්ෂණය තියෙන්නේ නෑ සක්කාය දිට්ඨි තහවුරු වෙන සක්කාය තහවුරු වෙන සම්මර්ෂණෙදි තියෙන්නේ. අනිත් පැත්තමයි. නැමීම නැති වුණාම අනිත් පැත්තමයි. එතකොට එහෙනම් මේ හොඳට තේරුම් ගන්න. ඇස චක්කු සම්පස්සස්ස කියන්නේ
ඇස මේ ස්පර්ශේ පහළවීමක් වුණාද? කන ස්පර්ශේ, නාස දිවකය මනස ස්පර්ශේ පහළවීමක් වුණාද? පහළවීමක් වුණා නම් දුක රෝග පහළවීමක් නෑ. තේරුම් ගන්න ඈ. හතුටක් එහෙම නෙමෙයි ඈ. ඥානීය කියද්දී නම් නිරෝධය කියන කාරණාව එක්ක නේද ධම්මපීතියක් එන්න තියෙන්නේ. නැත්තම් කොහොමද එන්න තියෙන්නේ? එහෙනම් ඥානීය කියන එකම නිරෝධේ ඥානයක් එක්කයි. දැන් නිරෝධයට තියෙන විදිහද? නිරෝධ නැති වේවි කියලා ආයෙ හිතන එක නේ කරන්නේ. එහෙම වෙන්න බෑ. නිරෝධයත් එක්ක තමයි ඉක්මවීම තියෙන්නේ. හොඳට තේරුම් ගන්න. නිරෝධයත් එක්ක තමයි ඉක්මවීම තියෙන්නේ. නැත්තම් ඉක්මවීම නෑ. එතකොට මේ චක්කු සම්පස්සේ යාගේ නිරෝධයක්, චක්කු සම්පස්සයාගේ නිරෝධය, හොත සම්පස්සයාගේ නිරෝධයක් කියන එකේ දුක ඉක්මවීමක් තියෙනවා. දැන් නිරෝධයක් කියන කාරණාවක් කතා කරන්නත් ඕනේ පින්වත්තුනි. චක්කු සම්පස්සේ කියන එක. ඉතින් කියන ඥානය කියන තැනදී සමුදය ඥානයයි නිරෝධේ ඥානයයි ඥානයක් අත්විඳීමක් නෙමෙයි ඥානයක්. අත්විඳීමක් වුණා නම් ලැබීමක්. ওই දෙකම ඉක්මවීම ඥානය කියන්නේ. අන්න ඒ ඥානයේදී තමයි ප්‍රතිපදාවක් තියෙන්නේ. හැබැයි මට එහෙම නෙමෙයි. එහෙනම් බලන්න පින්වතුනි මේ හිතන්න යන වැඩපිළිවෙල එක්ක ලෝකයාගේ මම හිතන්නේ දැන් මේ පිරිස නම් බොහෝ වෙලාවට අපි මේ විදිහට කතා කිරීම ධර්මයේ කතා කිරීම මුල් කරගෙනම යම් පමණකට මේ මාර්ගයත් එක්ක නැත්නම් මාර්ගය කියන්නේ ඒ සබහ ස්වභාවයේ හැවීමේ කෘත්‍යයකට යොමු වෙන ස්වභාවයකට උත්සාහයක් තියෙනවා. මේ ලෝකයා වගේ අලුත් නිර්වචන දාගෙන රිංගගන්නේ නැති වෙන්නට. ඉතින් ඒක නිසා අපි මේ දේශනා තුළත් ඒ විදිහටම උත්සුක වෙන්නට ඕනේ. මම සමස්තය කරන්නේ මේ කිව්වේ යම් පිරිසක් එහෙම උත්සාහයක් දරනවා. යම් පිරිසක් රිංග ගන්නවා. යම් පිරිසක් තවත් විදිහකට එක දේවල් වෙනවා. ඉතින් එහෙම නැතුව මේකට යොමු වීම සඳහාම අපි උත්සාහ කරන්නට ඕනේ. හොඳයි අපි අද සූත්‍ර 4ක් කතා කරා. අපි ඊටු ටික ඊළඟ දවසේ කතා කරමු. හොඳයි එහෙනම් දැන් ප්‍රශ්න අහන්න ඔබට අවස්ථාව. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. මට රූප සමය කියන ඒ හරිය හැබැයි කිරීමේදී ස්වාමීන් වහන්සේ මට හරියට මේ සම්බන්ධ වෙන්න බැරුණා අහන්න තේරුණා හම්බුනේ. ස්වාමීන් වහන්සේ රූප සමය කියන පදයේ අර්ථය මට අවශ්‍යයි. අනිත් කරුණ ස්වාමීන් වහන්සේ දැන් මේ අර උපන්ති සංයුත්තේ බැලුවම එතනදී නම් කෙලින්ම කියලා තියෙනවා සංඛායන අදිමුච්ච සද්ධායෙන් දැස්ස ගන්න කියන එක බුද්ධ වචනයක. දැන් මේ සූත්‍රයේ එහෙම සඳහනක් නැති වුණත් දැන් මෙතනදී වෙන්නේ මේ සූත්‍ර අපි සුතාදතා වජත්තා පරිකිතා මනසානුපෙක්ඛති වෙන නැත්නම් ඒ කියන්නේ මේක දරාගෙන හරියට ඒකම අධ්‍යයනා කරලා තමගේ පැත්තට නොවන විදිහට අනුගත වීමකින් බුද්ධ වචනයටම තෙලීමේ නිරවුල් කරගෙන තෙලීමේ සූත්‍රයකට නාම මේ ඒක තමයි සිදු වෙන්න ඕනේ කියලා සිතන සම්මත ඒකම සංයුත්තනිකායේ සම්පූර්ණයෙන් කියන්නේ මේ දක්වාරම් බැලුවම පේනවා ආනන්ද මහ රහතන් වහන්සේ ඇතුළේ රහතන් වහන්සේලා පළවෙනි සංගායනාවේදී කොච්චර අපිට පහත් වෙන විදිහකට මේක සකස් කරලා දීලා තියෙනවද කියලා. මොකද මුල් සූත්‍රවල අර නකුල පිටු සූත්‍රයේ පටන් ඒක විග්‍රහයන් පරයයන් වලින් දීලා තියෙනවා. මේ සූත්‍ර වලට ආවම ඒවට මේක අනුගත විලා සොයන්නේ දෙන කාරණාව ඒ සූත්‍ර වලින් ගත යුතු ඒ සූත්‍ර වලට ගිහිල්ලා ඒ සූත්‍රයන්ගේ විග්‍රහයන් දැනගෙන මේවට අනුගත වෙන විදියක් තමයි කියලා හිතනවා ස්වාමීන් වහන්සේ. තෙරුවන් සරණයි. රූප සමය කියන්නේ සංසිඳීම කියන කාරණාව. එතකොට අපි ඒ සංසිඳීම කියන්නේ දැන් අපි අර මම හිතන්නේ ඔක ඊයේත් ඔබතුමිය වනේ ප්‍රහාණය කියන එක ඒ විදිහටම උපසමය කියන කාරණාවත් නිරෝධයේ පැත්තත් එක්ක පැහැදිලි වෙනවා. අර මේ අයගේ සමාජයේ ඉවහාර වෙන කරුණු එක්කමනේ ඒක පැහැදිලි වෙන අපේ පැත්තෙන් අරගෙන යොමු වෙනවා. හැබැයි බුදුරණවහන්සේගේ පැත්තෙන් තමයි නුවණ යොමු වීම හෙදෙන්නට තියෙන්නේ. ඊළඟට අර ඔක්ක සංයුත්තේදී සද්ධාය අදිමුච්චති කියන සිදුවීමනේ තියෙන්නේ. එතකොට සිදුවීමේ වැඩපිළිවෙල. එතකොට දැන් එතන ධර්මපරියාය තමයි චක්කුන් අනිච්චං කියන එක. මෙතන ධර්මපරියාය තමයි චක්කුස්ස පහතු භාව රෝගානම් පාතු භාව කියන කාරණාව. දෙකේම ධර්මපරියාය දෙක.
අතන සිදුවීමක් වෙනම පැහැදිලි කර. ධර්මපරයය එච්චරයි. ඔක්ක සංයුක්ති චක්කුස්ස අනිච්ච චක්කුං අනිච්චං චක්කුං අනිච්චං රූපා ඊළඟට මේ සෝතං ගහනං ජීවං කයම් මනං අනිච්චං විපරණාමි. ඒක තමයි ධර්මපරයය. එකනේ මේ ධම කියලා ප්‍රතිආර සිදු වෙන එකනේ. දැන් මේකේ ධර්මපරයය මොකද්ද? චක්කුස උප්පාදෝ රෝගාණං තිති. ඔය කරණාවත් එක්කනේ. ඉතින් ඒ ධර්මපරයය. ඉතින් ඒක නිසා මේ සිදුවීම වැඩපිළිවෙල තියෙන එක තමයි මේ ළඟට මේ කිව්වේ මේ ආනන්ද මහරහතන් වහන්සේලා මේ කරපු කියන්නේ ඒක නම් හිතන්න බෑ. මං හැම වෙලෙම හිතන එකක් තමයි මට බුදුරන් වහන්සේ ගැන නම් හිතලා නිම කරන්න බෑ. ඒ කියන්නේ හිතන්න හිතෙන්නේවත් නෑ. يعني හිතන්න බෑ. මේ ආනන්ද මහරහතන් වහන්සේලා මේ කරපු කාරණා ඒක මේකට අපට වෙන උපකාර කියන්නේ මොකක්වත් කරලා කියලා නිව කරන්න බෑ. මේ කරපු වැඩේ මෙහිම දෙයක් මේ විදිහේ දෙයක් අනාගතයේ පිණිස මෙහිම සකස් කරා කියන එක කියන්නේ ඒ කොහොම හැකියාවක්ද? දැන් බුදුරණවහන්සේ දේශනා කරපු ධර්මයේ කියන එකේදී බුද්ධ කෘත්‍ය අපට කියන්නේ හිතනවා තියා හිතන්නවත් විදිහක් නෑ. ඒක අසාමාන්‍යයි. ඒ බුද්ධ කෘත්‍ය කියන එක අනන්තයි අපමෙයයි කියන හැරෙන්න වෙන කියන්න දෙයක් නෑ. රහතන් වහන්සේලා මේ විශේෂයෙන් මේ ආනන්ද මහරහතන් වහන්සේ ප්‍රමුඛ මේ රහතන් වහන්සේලා මහා කාශ්‍යප මහරහතන් වහන්සේ ඇතුළු ඒ උත්තමයන් වහන්සේලා මේ පිළිවෙලකට මෙහිම දැන් එකම විදිහේ ඒවා එකම තැනකට කැටි කරලා ඊළඟට ඒකේ ඒ කියන්න ඕන විදිහට මුල ඒ පිළිවෙලක් එක කියාගෙන ඇවිදilla මේක මෙහිම මේ අනාගතයේට මේ කතාකේ දහමක් යම් කිසි කෙනෙක් ප්‍රඥාවන්තයෙක් ලෝකේ පහළ වුණොත් ඒ කෙනෙකුට මේක උපකාරයක් වෙන්න කියලා මේ සකස් කරලා මෙහිම ඉදිරිපත් කරපු දේ ඒකේ උත්තමයන්ට ඒ උත්තමයන්ගේ සිදුවෙච්ච කියන්නේ ඒ උත්තම භාවයත් එක්ක ශාස්ත්‍ර ගරුත්වයත් එක්ක සහ වටිනාකමත් සිදුවෙච්ච දෙයක්. නමුත් ඒකේ කෘත්‍යයක් ප්‍රතිඵලයක් ලැබෙන වැඩපිළිවෙලක් එක්ක අපි ලෝකේ පැත්තට ලැබෙනවා වෙන්නේ නැහැනේ. වෙන්න දෙයක් නැහැ නිවීමනේ නිවිලානේ. ඉතින් නමුත් මේක මේ කියන එක අසාමාන්‍යයිනේ. ඉතින් එහෙනම් පින්වතුනි මේ ධම්ම දානං සබ්බ දානං ජිනාති කියනවනේ. එතකොට එහෙනම් මේ වගේ උත්තම දහමක් නිවෙන්නේ නැතිව වැඩපිළිවෙලක් එක්ක කරගෙන යනකොට ලැබෙන විපාකයක් ගැන කතා කරන්න බෑනේ. හිතන්න බෑ. ආනන්ද ස්වාමීන් වහන්සේ මේ බුදුරණවහන්සේ ගැන පැහැදිච්ච අවස්ථාවේදී ලැබෙන විපාක ගැන පැහැදිලි කරේ. බුදුරණවහන්සේ ගැන පැහැදිලා. ඒ බුදුරණවහන්සේ කියන උත්තමයත් එක්කනේ. ඒ උත්තමයත් එක්ක පැහැදිලා අර මේ විදිය බ්‍රහ්ම ලෝක ආදී තැන්වල ශක්තිස් රජ වෙනවා කියලා ওই කාරණු පැහැදිලි කරලා විස්තර කරනෝනේ ආනන්ද නමුත් පිරුණම් පානවා කියලා කියනවනේ. වදාරනවනේ. එතකොට දැන් මේ බුදුරණවහන්සේ කියන අර කියන්නේ ලෝකයේ හැකියාවක් එක්කන 이르දියත් එක්ක පැහැදිලානේ. ඒතකොට 이르දිය සහ පැහැදුනේ නිකන්නේ මොකද බුදුරණවහන්සේව වෙනම විශේෂ කෝණකින් දකිනවනේ. නැත්නම් අපටත් හිතෙන්න පුළුවන් අපිත් 이르දියට පහදිනකොට බුදුරණවහන්සේට පහදිනවන්නේ කියලා. නෑ අපට බුදුරණවහන්සේ කියලා සැබෑ කෝණෙන් දකින්නට ඕනේ. දැකලා පහදින්නට ඕනේ. ආනන්ද ස්වාමීන් වහන්සේට සැබෑ බුදුරණවහන්සේව හම්බෙලා ඉන්න බුදුරණවහන්සේට මේ පැහැදුනේ. සැබෑ බුදුරණවහන්සේ හම්බෙන්නේ නැතුව ඉන්න බුදුරණවහන්සේට පහදින එක නෙවෙයි. ඒ විපාකේ එතකොට සැබෑ බුදුරන් වහන්සේ පෙන්වන ධර්මය එක්කම ඒක හිතාගන්න බෑ නේද විපාක. ඉතින් ඒ නිසා ඇත්තටම මේ විදිහේ වැඩපිළිවෙලක් මේ ඉස්මතු කරපු එකේ විපාක හිතාගන්න බෑ. නමුත් ඒ කෘත්‍යයක් එදෙන්නේ නැහැ නේවට පිරිණිවුණ නැහැ උත්තමයන් වහන්සේලා. ඉතින් ඒ නිසා ඒ වගේ මහානීය කියන්නේ ඒ ගුණයන් ඒ කරපු කෘත්‍යයන් ඒවා හිතලා නිම කරන්න බෑ. ඉතින් ඒ නිසා ඇත්තටම මේ වගේ කිසිදු අඩු වැඩියක් නැතුව ආනන්ද මහරහතන් වහන්සේ කිසිදු දෙයක් අඩු කරේ නැහැ. අඩු කරන්න අයිතියක් නැහැ. අඩු කරා නම් ශ්‍රාවකයෙක් වෙන්නේ නැහැ. දේශනා කරපු සියල්ලක්ම පැහැදිලි කරා. අපට ආය අලුතින් වෙන හිතන්න දෙයක් නැහැ. මෙහෙම දෙයක් වෙන්න පුළුවන්. ඉතින් පරම්පරාවෙන් එනකොට මොන හරි අඩු වැඩිකම් වෙන්න පුළුවන් මේ මොන හරි කාරණුත් එක්ක අවුරුදු 1565ක් වෙනකොට. ආනන්ද මහරහතන් වහන්සේගෙන් එනකොට වෙන්න විදිහක් නැහැ. ආනන්ද මහරහතන් වහන්සේට එතන වෙන්න විදිහක් නැහැ. ඒක අසාමාන්‍ය හැකියාව. ඉතින් ඒ නිසා මෙවැනි දෙයක් ඉස්මතු කරපු එක ඇත්තටම මේක අපට කෘතගුණ සැලකීම එකම එක දෙයයි ඉති කරන්න පුළුවන්.
ඒ විදිහට අනුගත වීම හැරෙන්න වෙන කෘතගුණ සැලකීමක් කරන්න බෑ. අනුගත වීමත් ඒ වගේම ඒ විදිහට ඉස්මතු කරලා පෙන්වීම. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. ස්වාමීන් වහන්සේ දැන් දේශනාවේ සඳහන් වුණ චක්කු රූප, චක්කු විඥානයේ චක්කු සංපස්සේ පහළ වීම දුකයි කියන එක. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරපු එක. එතන ස්වාමීන් වහන්සේ දැන් මෙතන අපිට දකින්න තියෙන්නේ සකස් වීම තුළ සිදුවන ක්‍රියාව අපි නොදන්නා කම නිසා නේද මේ එහි තියෙන අනිත්‍ය බවක් වෙන අපි ඒක මේ ස්වාගණ යනවා. ඒක නිසා නැත්නම් මෙතනින් මේ පහදලා දෙන්න උත්සාහ කරන්න කියලා මට වැටුණේම ඒක නිවැරදිද ස්වාමීන් වහන්සේ? තෙරුවන් සරණයි. අපි ඇත්තටම අපි අද කරන ගොඩාක් රජ තමයි අර නැමීමයි හෙවීමයි කියන කාරණාව දෙක පටලව ගන්නවා. හෙවීම නෙමෙයි කරන්න තියෙන්නේ නැමිලා හෙවීම. කියන්නේ අපි මම හිතන්නේ ඊයේත් පැහැදිලි කරා ඉස්සල්ලාම අපි විය යුත්තේ බුදුරන් වහන්සේ දේශනා කරන කාරණාව අහලා මෙතන තියෙන එක ඒ කාරණාවේ අපි පොඩි වැරද්දක් කරනවා කියලා ගලපන්න යන එක නෙමෙයි. ඒ කියන්නේ ඒකේ හේතුඵල හොයන්න යන්න කියන එක නෙමෙයි අපි කෙටියෙන්ම කිව්වොත්. අපි ඉස්සල්ලාම සත්‍යවාදී වෙනකොට අපට දැනෙන්නට ඕන රිදෙන්නට ඕනේ. අපි කරන එක වැරදි. ඒ කියන්නේ අපි යෙදෙන එක වැරදි කියලා. එහෙම නැතුව අතනින් අරගෙන හේතුඵලයක් හොයලා මෙතෙන්ද යමු කරාට පස්සේ අපේ සිද්ධියනේ අපි මේ ගලපගන්නේ. එහෙම නැතුව අපට අර නැමීමේ කෘත්‍ය වෙන්නේ දැනෙනකොට කියන්නේ මේ වැරද්දක් කියලා සත්‍ය කෙනෙක් වැරද්දක් කියලා යෙදෙන එක කියනකොට නැමීමත් එක්ක හොයන එකනේ. එතකොට අපේ මේ පැත්තට ඇවිදලා හොයන්නේ නැහැ. එහෙම නැතුව අපි දැන් අපි හිතමු මේක රෝගයන්ගේ පහළවීමක් කියලා අපි මේක හේතුඵල නොදකීම නිසායි මේක වෙන්නේ කියලා ඒ හේතුඵලයක් හොයාගෙන මෙතෙන් යමුණාට පස්සේ අපිට දැනිලා මේ ඉක්මවන්න කියන එකක් ඉක්මවීමක් කියන චින්තනය නෑ. මේක විමුක්තිකාමී ප්‍රතිපදාත්මකවම විමුක්තිකාමී චින්තනයකින් දහමට යොමු වෙන්නට ඕනේ. එහෙම නැතුව විමුක්තිකාමී චින්තනය හිතලා නෙමෙයි මම විමුක්ත වෙන්න ඕනේ කියලා හිතලා නෙමෙයි ප්‍රතිපදාත්මකවම ප්‍රායෝගිකවම යෙදෙන කාරණාව එක්ක විමුක්ත වීම. ඒ කියන්නේ දැන් ඔන්න ඇසේ පහළවීම කියන එක රෝගයන්ගේ පහළවීමක්නේ. දැන් එහෙම එකක් නෙමෙයිනේ. ඇත්තක් නේද මනේ පහළවීම රෝගයක් වෙන්නේ දුකක් වෙන්නේ කොහෙද අපි ඒකත් එක්ක ඉන්නවනේ. ඉතින් එහෙනම් දැන් අපි ඉක්මවීම චින්තනය නැතුව ඉක්ම වෙන්න අපට ඕනේ අනාගතේ. එහෙම බෑ. දැන් චින්තනය තියෙන්නට ඕනේ. ඕනේ කියලා මේකේනම් හේතුඵලය දකින්නට ඕනේ එතකොට අපි ඉක්ම වෙනවා එහෙම බෑ. ඒ සත්‍යවාදී නැහැනේ. වර්තමානයේ තුලදී අපි ඉස්සල්ලාම සත්‍යවාදී වුණොත් අපට යෙදෙන කාරණාව තමයි මනස කියන එක අපට පහළවීම කියන එක අපට ප්‍රායෝගිකව රෝගයන්ගේ පහළවීමක් නෙමෙයි. දුකේ පහළවීමක් නෙමෙයි. එහෙමනම් අපට ඉන්න බෑ. එහෙනම් අපි තුල විය යුත්තේ මොකද්ද? අපිට අර ශ්‍රේෂ්ඨ වචනයක් ඇහෙනවා නම් එතනදී ඒ උත්තරයට නැමෙනවා කියන්නේ විමුක්ත චින්තනය. කියන්නේ මේක එහෙනම් වැරදි මේ කියන එක. මේ කියන කාරණාව අපිට මේ කොච්චර ලැබුණත් වැරදි කියලා හොයන්න යමු වෙනවා. හොයන්න යමු වෙනකොට හේතුඵලය හොයන්න බුදුරණවහන්සේ පෙන්වන එක ඇත්ත. හැබැයි හේතුඵලය හොයනකොට ඔන්න දැන් මගේ මනස මෙහිමයි ඒක හේතුඵලය එහෙමයි කියලා මේ පැත්තට ආයෙන්න බෑ. මේ පැත්තට ආයෙනවා කියන්නේ නැමුණේ හරියට. නැමුණා නම් මේ පැත්තට එන්න බෑ. ඒ කරුණු එක්ක විතරයි හොයාගෙන යන්නේ. මොකද මේ පැත්තේදී අපට හම්බ වුණේ මනස කියන කාරණාව දුකයි කියලා නෙමෙයිනේ. ඒ නිසානේ හිටියේ අරමුණු කියන එක දුකයි රෝගයගේ පහළවීමක් කියලා නෙමෙයිනේ. ඒ නිසානේ හිටියේ. එහෙනම් ආයේ එන්නේ නැමුනේ නැති නිසා හරියට. මේ පැත්ත එකත් එක්ක ගලපගෙන යන්න. නැමුණ කෘත්‍යයේදී වෙන්නේ සම්පූර්ණයෙන්ම සක්කායනවද වැඩපිළිවෙල. නැමුන් නැතිව ආයේ මේ පැත්තට එන ඇවිදින්න කරන්න යනකොට වෙන්නේ විමුක්තිකාම චින්තනයක් නැහැ සක්කායනවද වැඩපිළිවෙලකුත් නැහැ. ඉතින් ඒ නිසා අද ගොඩාක් වෙලාවට අපි කරන්නේ හරි ඕකට දැන් හේතුඵලය හොයන්න කියලා මේ අර නැමීම කියන්නේ මූලිකම સિદ્ધාන්තයේ මූලිකම වැඩපිළිවෙල වෙන්නේ නැතුව සත්‍යවාදී වෙලා විමුක්තිකාම චින්තනයක් ඇති කරගෙන මූලික වැඩපිළිවෙල වෙන්නේ නැතුව ඒ පැත්තෙන් මෙහෙට ගලපන්න යනවා. ඒක අරගෙන මෙහෙට අපි මේ කියන්නේ අපට ඇහිලා තියෙනවා බුදුම ආකාරද දැන් හේතුඵලය හොයන්න තියෙන්නේ මෙහිමයි කරන්න තියෙන්නේ කියලා මේ ඒ ඇහිච්ච ටිකම දැන් ඒකනේ ප්‍රායෝගිකව අපිට විදන දැනගැනීමේ කෘත්‍යනේ. ඒක හරි. ඒකත් එක්ක මෙහෙටම ගලපන්න යනවා. ඉතින් ඒක නිසා අපි ඉස්සල්ලාම එක කාරණාවකදී
එක කාරණාවකදී සත්‍යවාදීන්. ඒ කියන්නේ මෙහෙමයි සිදුවිය යුත්තේ. අපි හිතමුකෝ මනස පහළ වීම, රෝගයන්ගේ පහළ වීම, ජරා මරණේ පහළ වීම. දැන් ඕක පැහැදිලි කරා. දැන් ඕකයි අපට ඇහෙන්නේ දැන් අනිත් මුකුත් දන්නේ නැහැ. දැන් අපේ ප්‍රශ්නේ තියෙන දැනුම් වෙන දැනුම් ගොඩක් තියෙනවනේ මේ එක එක විදිහට අහලා ඔන්න ওই ප්‍රශ්නේ තමයි තියෙන්නේ. ඒකත් එක්ක අපි ඒව දේවල් කරගෙන තියෙනවනේ. දේවල් කරගෙන අපි ඒක රිංගගෙන ඉන්නවා. ඔන්න ඕක නැති වෙන්නට ඕනේ. ඔක්කොම ටික අතහැරෙන්නට ඕනේ. අතහැරලා දැන් ඇහුණා මනස කියන එක රෝගයන්ගේ පහළ වීම, දුකේ පහළ වීම, මනස පහළ වීම කියන්නේ. දැන් මේක ඇහුවලට පස්සේ මොකද වෙන්නේ? දැන් මේක එනකොට දැන් එහෙම එකක් නැහැ. දැන් මනස දුකේ පහළ වීමක්ද? ඉතින් එහෙනම් හිතන්නේ දුකේ පහළ වීමක් කවුද හිතන්නේ? දුකක් එක්ක හිතනවද? ඉන්නවද? රෝගයන් එක්ක ඉන්නේ නැහැ නේ මේ හිතන්නේ. දැන් අපි මේක හොඳයි කියලා අල්ලගෙන ඉන්නේ. මේ හිතන එක හරි කියලා අල්ලගෙන ඉන්නේ. වෙන මොකුත් දන්නේ නැහැ. බුදුරණවහන්සේගේ ධර්මයක් කියලා මොකුත් දන්නේ නැහැ. දන්නේ නැති කෙනෙක්. දැනගත්තා නම් ආය අහන්න ඕනෙත් නැහැ. ඔන්න ඔතන ඉන්නට ඕනේ. සත්‍යවාදී වෙන්නට ඕනේ. සත්‍යවාදී නොවුනට පස්සේ අර දැනුමයි මේ දැනුමයි අර හේකයි මේ හේකයි ගලපලා ප්‍රේලිකාවක් විසදගෙන සතුටු වෙනවා. සුඛී වින්දනයක් ලැබුණා. එහෙම වෙන්න බෑ. මනස කියන එක එච්චරයි. මේක මේ රෝගයන්ගේ පහළවීමක් කිව්වා. ඉතින් මේක එහෙම වෙන්නේ කොහොමද? මේ සතුටින් ඉන්නේ. අන්න එතනදී සම්මාදිට්ඨිය ලෞකික සම්මාදිට්ඨිය උපරිම තියෙනකොට ශ්‍රමණවරු ඇත්තයි කියන්නේ. ඔය කෝණේ ඉන්නට ඕනේ. තමන්ගේ සත්‍යවාද චින්තනයක් තියෙනට ඕනේ. අර ගැඹුරු ධර්මයක් එතකොට මේක මෙහෙම කිව්වා. ගැඹුරු ධර්මයක්. ඊළඟට තමන්ගේ සත්‍යවාද චින්තන විමුක්තිකාම චින්තනයක් තියෙනටත් ඕනේ. දැන් සත්‍ය කියන උත්මේයයෙන් ඇහෙනකොට මෙලෝදේ දන්නේ දැන් දැනගත්ත නිසා ප්‍රශ්නේ තියෙන්නේ හේතුඵල ධමයක්ද අරකද්ද මේකද්ද කියලා. දන්නේ නැහැ. දැන් මේ කියපු දැන් කියන කාරණාව. මොකද්ද මේ රෝගයන්ගේ පහළවීමක් මේ කියලා කියපු කාරණාව. ඉතින් මේක කියනකොට දැන් ශ්‍රමණවරු ඇත්තයි කියන්නේ ඊළඟට සත්‍යවාද චින්තනයයි විමුක්තිකාම චින්තනයයි මේ ඔක්කොම එක එකතු වුණාට පස්සේ මොකද වෙන්නේ? ඒ ඔක්කොම නැති වුණු කෙනාට වෙන්නේ නැහැ මේක. අන්න නැමෙනවා කියන කාරණාව වෙනකොට මේ අත්දැකීම යෙදීම ඉක්මවීමක් එක නැමෙනවා. දැන් එතෙන්ද ගිහිල්ලා හොයන්න යමු වෙන තැනදී නැමිලා හොයන්න යමු වෙන තැනදී අන්න එතනදී හේතුඵල ධමයක් හම්බ වෙන්නේ. මෙතනදී එහෙම නෙමෙයි. එතනදී හේතුඵල ධමයක් හම්බ වෙන්නේ. එතකොට එතනදී ඒ ධර්මයේදී හේතුඵල ධමයක් කියන කාරණාව එක්ක හොයාගෙන යන්න හම්බ වෙන ඒ ධර්මපරියෙන් හම්බ වෙනකොට ආයේ මේ පැත්තේ ඒකත් එක්ක චින්තනීය නැහැ. නැමිලා මේ පැත්තට. එහෙම නැතුව එහෙ කෑල්ල අරගෙන නැමෙන්නේ නැතුව මෙහෙට ගත්තොත් අපට බෙද බෙදා හේතුඵල ධමයක් කියලා බලන්න පුළුවන්. එතකොට ආයෙ තව එක රිංගගෙන. ඔන්න දැන් අර හදිස්සිය, කලබලය, සත්‍යවාදී නැති බව, විමුක්තිකාම චින්තන නැති බව, ඔන්න ඔය ඔක්කොම නිසා මොකද වෙන්නේ? ඔන්න ඔය වැඩේ වෙනවා. අරහින් අරගෙන මෙහි හේතුඵලයක් බලන්න යනවා. සක්කාය නිරෝධ පිළිලක අනුගත වෙන්නේ නැතුව. ප්‍රතිපදාවට අනුගත වෙන්නේ නැතුව එහින් අරන් මෙහි ගලපන්නේ. ඉතින් ඒක හරියන්නේ නැහැ. ඉස්ලාම් කෘත්‍ය දැනගන්නට වෙනවා. ඉස්ලාම් අපි අර කියන්නේ දැන් ඔක්කොම මතකයන්නේ. මේ මතකයේ දැනුම්නේ. ඒ දැනුම කියලා කියන්නේ අපි මේ ගලපන්න යන්නේ නැතුව ඒව වෙනම හිම තියාගන්න දැනුම් ටික එච්චරයි. ඒ වගේ ඒවා ඒක මෙතන අදාළ නැහැ. මෙතන අදාළ කෘත්‍ය වෙන්න ඉඩ දෙන්න. මෙතන සත්‍යවාදී වෙන්න. මෙතන ප්‍රායෝගික වෙන්න. මෙතන විමුක්තිකාම චින්තනයක් ඇති කරගන්න ඕන විදිහට කටයුත්ත. එතකොට තමයි එන්නේ. නැත්තම් හේතුඵල වශයෙන් හොයලා අනිවාර්යෙන් තව එකකට සිංග ගන්න එකයි වෙන්නේ නැමෙන්නේ නැහැ. මූලික ප්‍රතිපදාවට නැහැ. අර හේතුඵල වශයෙන් හොයන්න ඕන කියලා වෙන මොකක් හරි දාගෙන ඒකත් එක්ක මෙතන ඉඳලා හොයාගෙන සක්කායම තහවුරු කරන. මොකද සක්කාය ප්‍රහාණය කරන්න පිළිලන්නේ බුදුරණවහන්සේ පෙන්වන්නේ මේ ආයතන හොයාගෙන ආයතන රෝගයන් කියලා හොයාගෙන පංචීපාස්කන්ධය හොයාගෙන ඕවා නෙමෙයි පැහැදිලි කරේ. ඒක එක්ක අරගෙන සක්කාය නිරෝධයක් උයි පැහැදිලි කරේ. අරක ඔක්කොම හොයා ගන්නවා සක්කාය නිරෝධය හැමමයි. සක්කාය හැමමයි. මුල් තැනම සක්කාය නිරෝධයකට යොමු වුණ තැනදීනේ ඒ කාරණාව සිදුවිය යුත්තේ. ඉතින් සක්කාය නිරෝධ වෙන්නේ නැතුව කොච්චර ගත හරියන්නේ නැහැ. හරියට මේ වගේ ඔන්න පිස්සු කෙනාට බෙහෙත මේ පිස්සු කෙනාට ටීවී එකක් වෙනවා කියලා බල ඉන්නවනේ. දැන් ડોක්ටර් කෙරෙහි විශ්වාසෙ නැහැ. දොස්තරලා ඉතින් බෙහෙත් දෙනවා දැන් සාමාන්‍ය දොස්තරලා පිටුම් බෙහෙත් දෙනවා මේක කරන්න කියලා.
දැන් මෙයාට දැන් ටීවී එක පේන එකනේ තියෙන්නේ. දැන් දොස්තර බෙහෙත් බොන්න කිව්වට බෙහෙත් බොන්නේ ඒව කරන්නේ නැහැනේ. දැන් අර ටීවී එක පේන එක නැති කරගන්නම ඔන්න වෙන මොනවා හරි දෙයක්. නැත්නම් ටීවී එක පේන ඒ සිද්ධිය පැහැදිලි කරන්න. නැත්නම් අපි හිතමු දැන් දොස්තර කියන ඔබ පිස්සු ඔබ ටීවී එකක් පේන්නේ නැහැ කියන. ඊළඟට මෙයා කෝපේ පොලේ ගහනවා. අර වතුරත් එක්කම බෙහෙත් එක්කම පොලේ ගහනවා. ඊළඟට ආයෙ මොකද කරන්නේ? දැන් ඒවත් එක්කම පොලේ ගහනවා ටීවී එකක් පේන්නේ නැහැ කියවනේ. දැන් වෙන තැනක පේනවා. ඒකත් පොලේ ගහනවා. දැන් අර බෙහෙත් දුන්නේ වයි ඔක්කොමත් එක්ක පොලේ ගහ ඉන්නවා. ඉතින් අර පිස්සු හොඳ වෙලා නැහැ. ඇයි? දොස්තරට නැමුන්නේ නැහනේ. නැමෙන්නේ නැතුව අර බෙහෙත් ටික අරගෙන විසි කරලා ඒවා මේවා කරගෙන අර පොලේ ගහලා තරහ ගිහිල්ලා ඔන්න ඔය වගේ වැඩක් තමයි වෙන්නේ. දැන් වියයුත්තේ අර මේ ටීවී එකක් පේනවා කියන එක දුරු වෙන්නවත් නෑ කියන එක අයින් වෙන්නවත් කෝප විනාශ වෙන්නවත් නේ පිස්සු අඩු වෙන්නට ඕනේ. ඒකට අර කරුණු දුන්නේ. දැන් සිදු වෙන්නේ අරව විනාශ කරන්න යන එක නම් දැන් සමහරවිට එයාට ටීවී එක පේනවා කියනකොට දැන් මේක දොස්තර වැරදි කියනවා අර බෙහෙත් ටික බොන ඒ කියන්නේ නැමිලත් නෑනේ ඒ බෙහෙත් ටිකත් මේවා කරගෙන මොනවා හරි කරගෙන මොකද කරන්නේ හැමදාම දැන් ටීවී එකේ ක්‍රිකට් මැච් එක පේන්නේ මෙයා පොල්ලක් අරගෙන ගහගෙන ඔක්කොටම යනවා සේරම ටික විනාශ කරන් යනවා ඒත් පේනවා කොහෙන් හරි ටීවී එකක් පේනලා අරක වෙනවා ඒක කොච්චර කරත් හරියන්නේ නෑ ඒ සක්කාය නිරුද්ධ අර පිස්සු හොඳ වෙන්නේ නැහනේ. සක්කාය නිරුද්ධ වෙන වැඩ පිළිවෙල වෙන්නේ නැහැ නෝවේ. ඉතින් අරව කොච්චර කරත් මොකුත් වැඩක් නැහැ. අන්න ඒ වගේ තමයි අර දැන් ඔන්න මේකට අපි හේතුඵල දහම් බලන්නට ඕනේ. හරි මේක හේතු හොයන්න ඕනේ. සක්කාය ඒක එහෙමමයි හේතුඵලයේ බල මේ සක්කාය මත ගොඩ නැගුණු හේතුඵලයක් බලන්නේ. සක්කාය නිරුද්ධ වෙන වැඩ පිළිවෙලක හේතුඵලයක් බුදුරණවහන්සේ පෙන්වුවේ. සක්කාය මත ගොඩ නැගෙන හේතුඵලයක් බලන්නේ. ඉතින් වැඩක් තියනවාද ලෝකයේ තුල නම් හොඳයි ඉතින් ලෝකයේ තුල මොකක් හරි වෙයි අර පිස්සු කෙනාර ඔක්කොම කුඩු කරලා ගහලා ඇස් දෙක පියාගෙන ඉනකොට සමහරලාවට අර නිින්ද ගිහිල්ලා හරි ඇස් දෙක පියාගෙන අර චිත්‍රපටියක් පෙනීගෙන බලාගෙන ඉඳි නිින්ද ගිහිල්ලා හරි ඉන්දිය අර වෙහසත් එක්ක එච්චරයි වෙන්නේ එතනින් එහා දෙයක් වෙන්නේ නැහැ පිස්සු හොඳ වෙන්නේ ආය හැරනට පස්සේ ආය පිස්සු අන්න ඒ වගේ සක්කාය මත ගොඩනගුණ කාරණාව මුල් කරගෙන එතනදී මේව අමෝ හේතුඵලයක් අනිත්‍ය දුක්ඛ අනාත්ම මේක මේ නාම රූප හේතු මේක විඥානේ මේ හේතු මේක මේ හේතු හරි මේ දැන් මේව ඔක්කොම අතහැර යනවා එච්චරයි වෙන්නේ සක්කාය හැමමයි සක්කාය ප්‍රහාණය වෙන්නේ නැහැ ඒව වෙන්නේ සක්කාය දිට්ඨිය ප්‍රහාණය වෙන්නේත් නැහැ ඔන්න ඕක තමයි අද ලෝකෙ වෙන්නේ ඉතින් ඒක කොච්චර හිවත් වැඩක් වෙන්නේ නැහැ ආයේ ඉතින් අර පිස්සර නින්ද ගිහිල්ලා අපි හිතමු මේ හැරියා කියලා. එතකොට ආයෙ පිස්සුව එහෙමමයි. අන්න ඒ වගේ තමයි අරූපයට ගිහිල්ලා අසඤ්ඤයට ගිහිල්ලා දැන් මේ ජීවිතේ නිවන් දකින්න යන අය. දැන් අපට බ්‍රහ්මජාල සූත්‍රය හම්බුණා. අසකරනාසී දිවකයි අනිත්‍යයි දුකයි ඒ කාරණාව නුවණින් දකිනවා. එතකොට ඒ දැකීමත් එක්ක යාලට මේ එක කොටසක් සාසතයි කොටසක් අසාසතයි කියලා මනසත් එක්ක ඒකේ ඉදිරිය තියෙනවා. ඊළඟට කාමයන් නිතරම නිබ්බානෙදි පැහැදිලි කරා. කාමයන් අනිත්‍ය දුකයි පරිණාමයි මේකෙන් ඉක්ම වෙන්නට ඕනේ කියලා ධ්‍යාන වලට එල්ලමලා නිබ්බානෙකට යමු වෙනවා. ඉතින් මේ ඔක්කොම දුෂ්ටිනේ. ඉතින් ඔන්න ඔය වගේ මොකකට හරි යනවා එච්චරයි. අර සක්කාය නිරෝධ ප්‍රතිපදාවට යමු වෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා හේතුඵල හැවීම කියන එක නෙමෙයි කරන්න තියෙන්නේ. අපි පටලවාගෙන ඉන්න හේතුඵල හොයන්න ඕනේ කියලා. සිදුවිය යුත්තේ මොකද්ද? මේතන සත්‍යයට මුහුණ දෙන්නට ඕනේ. සත්‍යවාදී මේක අහන්නට ඕනේ. අනිත් දැනුම් ඔක්කොම නැතුව මේකට විතරක් කොටු වෙලා අහන්නට ඕනේ. අහපු තැනදී සත්‍යවාදී වුණා නම් නැමීමේ කෘත්‍ය සක්කාය නිරෝධේ කෘත්‍යත් එක්ක අන්න එතෙන්ද යමු වෙලායි හේතුඵල ධම හැවීමේ කියන කාරණාව. නැත්තම් සක්කායටමයි මටමයි ආයෙත් මටමයි ආයෙත් තමාටමයි ආයෙත් සක්කායටමයි කොච්චරද ඉතින් එච්චරයි. කොච්චරත් එච්චරයි. ඉතින් ඒ නිසා හොඳට තේරුම් ගන්න මේ කාරණාව මොකද්ද ඉස්මතු වෙන්නේ කියලා ධර්මයේ අපට ඕන විදිහට මොකක් හරි තවත් මානසික සංකල්පයක් දාගෙන වුණා කියලා හරියන්නේ නැහැ. එක කාරණාව එක තැනකට සීමා වෙන්නේ. මේකේ සීමා විය යුතු තැනක් තියෙනවා. ඒක අවශ්‍ය ටික තියෙන බුදුරණවහන්සේ වෙනවා. එතෙන් සීමා වෙලා ඒකත් එක්ක යොමු වෙන්න. එතකොට සිදුවෙන වැඩපිළිවෙලක් වෙනවා. අන්නේ වැඩපිළිවෙලට අනුගත වෙන්නට ඕනේ. නැත්නම් අර ඔක්කොම ටික අරගෙන මොකද්ද ඔය එකක් කරනවා. ඉතින් එහෙම කරා කියලා හරියන්නේ නැහැ. ත්‍රිවංශ සරණයි. ස්වාමීන් වහන්සේ දැන් මේ අනුගත වීම කියන කරුණ සත්‍යවාදී බවත් එක්කේ ගුණයන් ටිකත් එක්ක ස්වාමීන් වහන්සේ දැන් අපිට එහෙම නැහැනේ අපි තාම මේ தත්ත්වයටපත් වෙලා නැහැනේ ස්වාමීන් වහන්සේ. ඒකට ස්වාමීන් වහන්සේ දැන් සමහරක් වෙලාවට දැන් මේ අනුගත වීමත් එක්ක මේක කියලා මෙහෙම හොයාගෙන යනකොට යම් ස්වභාවයක් ඉස්මතු වෙනවා හෝ හැඟීමක් එනවා දැකේ කියන්නේ මේ වටීමක් එනවා සම්මතම සමහරක් වෙලාවට අර සම්මානට කිව්ව විදිහට ඒක හොයන්න කියලා අපේ පැත්තෙන් අර අපි ගලප ගන්න යන ගතියකින් ගියාම
තේරෙනවා මේක ලැබීමක් වුණානේ කියන එක. ඒක ස්වාමීන් වහන්සේ දැන් අපේ මේ සත්‍යය උඩ දැන් රජමාත්‍රි කාලේ හිටපු ඒ ප්‍රඥාන් වගේ නෙවෙයිනේ අපි වෙනස් නේ. ඒකට ඒ අනුව ස්වාමීන් වහන්සේ දැන් අපිට ඔය යම් වෙලාවක අනුගත වීමේ කෘත්‍යයක් වෙනවා. ඒ කියන්නේ එනවා යම් වෙලාවක ඒක නැති වෙලා යනවා. ආයේ ඒක දැනගත්තම ආයේ ශ්‍රද්ධාව වැඩි වෙන විදිහට ඒ වගේ එහෙම මේ වෙනස් වීමක් වෙන්න පුළුවන් සම්මත නැත්නම් කියන්නේ අනුගත වුණා නම් ඒක අනුගත වුණා නම් අනුගත වෙන්නම ඕන කියන කරුණ කියලා තමයි නමුත් අපේ කර්ම අපේ ස්වභාවයත් එක්ක සම්බන්ධ එක්කම පැහැදිලි කරගෙන සම්බන්ධ දෙවන්න. තරවසරණයි. දැන් අපිට ඇත්තටම අනුගත වීමේදී අනුගත වුණා කියලා හිතන්න දෙයක්වත් නැහැ. මොකද අනුගත වීම කියන කාරණාව නිවැරදිව වුණාම ආය අනුගත වුණාද නැද්ද කියන කාරණා බලන්න අවශ්‍යතාවයකුත් නැහැ. ඊළඟට ධර්මයේ හොයනකොට ප්‍රීතියක් හටගන්න එකයි ප්‍රායෝගික වර්තමාන අත්දැකීමත් එක්ක මොනවද හොයන්න ලබා ගන්න එකයි අතර ලොකු පරතරයක් තියෙනවා. ඒ කියන්නේ ප්‍රායෝගික වර්තමානයේ මොකක් හරි හොයන්න ඒ කියන්නේ එතනදී තමන්ට හොයන්න කියන කාරණාව එකක් තියෙනවා. එහෙම නැතුව ධර්මයේ හොයන කාරණාව වෙනම එකක් තියෙනවා. ධර්මයේ හොයන කාරණාවේදී රිංග ගන්න ඉඩක් නැති වෙන විදිහටයි වැඩපිළිවෙල දීලා තියෙන්නේ. ඉතින් රිංග ගන්න ඉඩක් වැඩපිළිවෙලක් එක යොමු වෙනවා. හැබැයි නැමීමත් යොමු වෙනකොට අන්න දැන් නැමීම කියන කාරණාවේදී යම් කිසි කෙනෙකුට හිතෙනකොට මම හිතන්නේ අපි ගිය සතියේත් ඔක කතා කරාද කොහෙද? අර ඒකත් එක තමයි ආය ඇහෙනකොට අර කාරණාව නිරුද්ධ කරන්නේ. දැන් සක්කාය දිට්ඨිය ප්‍රහාණය වුණා කියන්නේ නෑ නෙමෙයි මේ සෝතපන්න වෙනකම්. සක්කාය ඒකත් එක්කනේ යන්නේ. එතකොට ඒකත් එක්ක යන්නේ නැමීමේ කෘත්‍යයත් එක්කනේ. නැමීමේ කෘත්‍යයත් එක්ක යන්නේ. හැබැයි ඒ කෙනාට අර වංචනික විදිහට දැන් අපි හිතමු යම් කිසි විදියකින් එහෙම රිංග ගන්න එකකට යමුනාට පස්සේ ආයේ කල්‍යාණ මිත්‍රන් දෙමු වෙලා ඇහුවට පස්සේ ඉතින් ඒ දිට්ඨිය කියන කාරණාව ඉක්ම වෙලා නැහනේ. හැබැයි ඒ ඥානියත් එක්ක යන්නේ ඒකට බාහිරින් ਸਰව සම්පූර්ණයෙන් ඕනනේ උපකාරය. අතහරින් ආයේ කතා දෙකක් නැහැ. ගැටීමක් එන්නේ නැතිව කතා දෙකක් නැතුව අතහැරීම විතරයි. කියන්නේ අන්න ඒ විදිහටයි යන්න තියෙන්නේ. එහෙම නැතුව අපි හිතමුකෝ මේ එහෙම වෙනකොට ගැටීමක් එක්ක අර මොකක් හරි එකක් එක්ක ඒකට දුකක් අන්න එහෙම වෙන්න බෑ. එහෙම නැති වෙන්නට ඕනේ. මොකද එච්චරටම අර නැමීමක් එක්ක යෙදලා තියෙනවා. අපි යයි මොකද ප්‍රහාණය වෙලා නැහැනේ. යයි හැබැයි. යාට අර සතුටක් එන්නේ. මොකද්ද? ඒ විදිහට ඒක ප්‍රහාණය වෙන්න ඒක ඉක්මවන්න වැඩපිළිලක් නැත්නම් ඒ ධර්ම කාරණාවක් වෙහත් කතා කරද්දී. ඉතින් ඒ නිසා මේ අර එයාගේ කෝණය තියෙන්නේ අර නැමීමේ කෝණයත් එක්ක හිතන එකක් තියෙන. අන්න ඒකයි වෙනස තියෙන්නේ. එතකොට අහපව් කියන්නේ නැමීමේ කෝණයෙන් සම්පූර්ණයෙන් තියෙන්නේ ඒ හිතලා මේක එහෙනම් මේ කාරණාව අහන්නට දැන් සතුටක් ඇති වුණා. මේක අහන්නට ඕනේ. අතුරක් ඇති වුණා මේක අහන්න. හැබැයි අහන තැනදීම අන්න කල්‍යාණ මිත්‍රයෙක් නැත්නම් බුදුරණස් ධර්මයට අනුව දකිනකොට ඒකේ දෘෂ්ටිය ඒකට වැරදි විදියට කරුණු ඉදිරිපත් කරනකොට ඒක වැරදි කියන කාරණා සතුටුයි. එච්චරයි. අයියෝ කියලා නෑ. අයියර නැමීම එකනේ. අන්න නැමීම එක. තමන්ගේ සක්කාදිට්ඨිය ප්‍රහාණය වෙලා නැත්නම් ඉතින් තමන් කොහොමද මේ දුක්ඛයකට නොයා ඉන්නේ? හැබැයි නැමීම එකනේ. අන්න එතනදී ඉක්මනවා. ත්‍රිවන් සරණයි. අවසරයි අපේ ස්වාමීන් වහන්සේ දැන් අපි මේ ධර්ම දේශනා සවන් දෙනවා ඊගමන භාවනාවලට යෙදෙනවා මේ වගේ ඉතින් මේ කරුණු වලට ගොඩාක් අපි උත්සාහ කරන මේකට යෙදෙනවා මොකද සාමාන්‍යයෙන් දැන් ගෙන්න තමයි අපිට මේක දැනගන්න ලැබුණේ මේක මේ නිවන් මඟ යෑම සඳහා සක්කාය නිරෝධය තමයි අවශ්‍යම වෙන්නේ කියන්නේ. එතකොට අපි මේ සාමාන්‍ය මේ කාම ලෝකේ ජීවත් වෙන අපිට මේ මමමයි කියන එක හැම වෙලේම ඉස්මතු වෙනවනේ සාමාන්‍යයෙන්. එතකොට අපි කොහොමද මේ සක්කාය නිරෝධය කියන එකට මේ යොමු වෙන්නේ අපි ඒකට අනුගත වෙන්නේ එසේද කියන එක තමයි මේ ප්‍රශ්නේ තියෙන්නේ. දැන් අතරම අපිට ගොඩාක් කියුනේ ස්වාමිනාසේ ධර්මයට යොමු වෙන අපි හැම වෙලාවෙම හිතාගෙන ඉන්නේ අපිට මේ හැමදේම සිද්ධ වෙන්නේ හේතුඵල මත කියලා. අපි ඒව ගැනම තමයි ගොඩක් උනන්දුන්නේ. මොකද දැන් තේරෙනවා ධර්මයේ කියන්නේ මෙන්න මේකයි කියලා. මොකද සූත්‍ර දේශනා එකින් එක විස්තර කරනකොට අපිට
උවා කරුණු තේරුම් ගියා. දැන් ඇස කියන එකත් අපි හිතාගෙන ඉන්නේ මේ අපේ ඇඟේ මේ හැක් තියනවා. ඉතින් දැන් තමයි තේරෙන්නේ මේ ඇසක් ඒ වෙලාවේ අරමුණක් එක්ක ඉපදෙනවා කියන්නේ. ඇස කියන්නේ. ඒ වගේ ගොඩාක් කරුණු අපිට පැහැදිලි වුණා ස්වාමීන් වහන්සේ. දැන් කාරණාව තියෙන්නේ මේ සක්කාය නිරෝධය කියන එකට අපි කොහොමද මේ අනුගත වෙන්නේ කියලා සායනස් එක අනුකම්පා කරලා පොඩක් පහදලා දෙන්න. තෙරුවන් සරණයි. ඒක තමයි ලෝකයේ අමාරුම කාරණාව. ඒ කියන්නේ දැන් අපි මොන කරුණු මෙයාකට ගත්තත් සක්කාය නිරෝධය කියන කාරණාවකට යොමු වෙන්න අමාරුයි. එච්චරට අමාරුයි. දැන් ඒක ලේසි නම් මේ ලෝකෙ වෙන්නේ නැහැනේ. ඔන්න ඕකත් එක තමයි අර මූලිකව බැහැ ගැනීම කියන කරුණත් එක්ක වැඩ පිළිවෙල පෙන්වන්නේ. මම හිතන්නේ ඒකට උපකාර වෙනවා මේ ළඟදී අපි අර කලන මිතුරාගේ මොකක් හරි මාතෘකාවක් එක්ක මේ දේශනාවක් කරා මේ ගිය සෙනසුරාදා හවස. අන්න ඒකෙදී අපි මේ විමුක්තිකාමී චින්තනයට එන්න ඕන විදිහ මෙන්න මේ ඇතිවිය යුතු කරුණු ගොඩාක් පැහැදිලි කරා. අන්න ඒ කියන්නේ ප්‍රායෝගිකවම මේ සිදුවිය යුතු ටික. අන්න ඒ කාරණාව සිදු වෙනවා නම් තමයි අර යම් හරි මට්ටමකට මේ සක්කාය නිරෝධය සක්කාය දිට්ඨි ප්‍රහාණය පළවෙනියෙන්ම ඒකට මේ යොමු වෙන්න පුළුවන්කමක් ලැබෙන්නේ. ඉතින් ඒකට අර අපි තුල දියුණු විය යුතු කරුණු විමුක්තිකාමී චින්තනය ඇති වෙන්නට ඕන කියන එක විමුක්තිකාමී චින්තනය කියන්නේ මොකද්ද කියන එක ලෞකික සම්මාදිට්ඨියේ සමනෝරු ඇත්තයි කියන කාරණාව කියන එක ඊළඟට අර අපි මේ දවස් ටිකේම කතා කරා අර මෘදු කර්මන්නේ කියන ඒ ගුණයන් පිළිබඳව ඊළඟට අපි කතා කරන්නට යෙදුන සත්‍යවාදී චින්තනය කියන එක මේවා වෙන් වශයෙන් අපි දේශනාවේ කතා කරා. ඒ කියන්නේ විමුක්තිකාමී චින්තනය, සත්‍යවාදී චින්තනය, ලෞකික සම්මාදිට්ඨිය හරියටම යෙදවීම, ගුණධර්ම මෙන්න මේ ඔක්කොම එකට කැටි වෙච්ච සැනදී ධර්මයේ ඇහෙනකොට තමයි අංග සම්පූර්ණවම මේ ප්‍රතිපදාව වෙදෙන්නේ. එතකොට එහෙනම් අපි ඇත්තටම මේ එදිනෙදා ජීවිතයේදී මම ඒකෙදි පැහැදිලි කරලා පෙන්වුවා අවස්ථා කිහිපයකදී විමුක්තිකාමී චින්තනය කියන එක ඇති කරගන්න ඕන යම් වැඩපිළිවෙලක්. ඊළඟට ගුණධර්ම ඇති කරගන්න ඕන යම් වැඩපිළිවෙලක්. ඔන්න ඕවා අපි යෙදෙන තැනදී දැන් අපිට පංච උපාස්කන්ධ කියන ප්‍රශ්නයක් නැහැ නේ. අපි මේ නිකන් ප්‍රශ්නයක් කරගෙන තියෙන්නේ. දැන් ජීවිතේ පංච උපාස්කන්ධ කියන ප්‍රශ්නයක්ද නැහැ. ඒක විමුක්තිකාමීන්ට ප්‍රශ්නයක් තියෙනවා. පංචපාස්කන්ධය කියන කාරණාව. අපට ප්‍රශ්නයක් තියෙන එක නෙමෙයි. අපි ඒවා සංකල්ප දාගෙන තියෙන්නේ. මේ ඉගෙන ගන්න ඔක්කොම සංකල්පනේ. අපි ජීවිතයේ යෙදෙන එක. මම ඒකට උපමාවක් එක පහදලා ඔන්න අපි මොනවා හරි කියන්නේ අපිට මේ ධර්ම අවබෝධයනේ මේ පැහැදිලි කරේ මේ පැහැදිලි කරන්න යන්නේ අපට අපේ ජීවිතයේ මේ විමුක්තිකාමී චින්තනයක් හුරු කරගන්න ප්‍රායෝගික හුරු කරගන්න. ඒ කියන්නේ මේ ධර්මයක් ඇහුනම අවබෝධය කරා යන්න අවශ්‍ය වෙන්න මේ විමුක්තිකාම චින්තනයක් වර්තමානයේ තුල අපි හුරු කරගන්න ඕන එක. මෙන්න මේ හුරු කරගන්න චින්තනයත් ඒකයි මේක සත්‍යවාදී වෙන්නත් ඕනේ. මේ හැම එකක් එක්කම අන්න එහෙම යෙදුන තැනදී තමයි ධර්මය හෙද්දී කියලා අනුගත වෙන්නේ. දැන් අපි හිතමු කැමති අපි දැන් ඔන්න මම උපමාවක් කරලා අපි හුරු වෙලා තියෙනවා මොකක් හරි දිගටම අපි ඔන්න කරන්නේ. දැන් අපි හිතමු සමහර ලාවට හොඳ නැති දෙයක්. ඔන්න උදේට කිරි බොන්න හුරු වෙලා තියෙනවා කවුරු හරි. හොඳ නැති දෙයක්නේ. එතකොට ජීවිතේ කියන්නේ දැන් මේ වගේ හොඳ නැති දෙයක් හුරු වෙලා තියෙනකොට දැන් ඔන්න හිත කැමති මේකට. ඇඟත් කැමති හිතත් කැමති. දැන් මොකද වෙන්නේ? දැන් මේක එක තමයි අපේ ජීවිතේ දැන් යෙදීම තියෙන්නේ. දැන් සිදු වෙන්නට ඕන මොකද්ද? විමුක්තිකාමී චින්තනයක් යෙදෙනවා නම් දැන් ඇඟත් කැමති හිතත් කැමති. මේකේ ආදීනවේ හිතමින් මේකේ මේ තියෙන ප්‍රශ්නේ හිතමින් ප්‍රායෝගිකව මේකෙන් අයින් වෙන්නට ඕනේ. දැන් අන්න ඒ වගේ අපේ ජීවිතයේ හැම එකක් එක්කම මේ විමුක්තිකාමී චින්තනයක් අපි යොදනවා නම්. ඒ කියන්නේ දැන් යෙදෙන එකත් එක්ක. දැන් මේ මොකක්ද වෙන්නේ? හැම වෙලෙම මට තමන් යෙදෙන එකත් එක්ක ඉක්ම වෙනවා. තමන් යෙදෙන එකත් එක්ක ඉක්ම වෙනවා. තමන් යෙදෙන එකත් එක්ක ඉක්ම වෙනවා. මෙන්න මෙහිම ඉක්ම වෙන තැනදී විමුක්තිකාමී චින්තනයක් අපේ ජීවිතේ හුරු වෙනවා. අන්න ඒ හුරු වීම සත්‍යවාදී බව මේ ඔක්කොම යෙදෙන තැනදී තමයි අපට අර ධර්මයේ හෙනකොට ඒ විමුක්තිකාම චින්තනත් එක්ක ප්‍රායෝගිකව යොමු වෙන්නේ. එහෙම නැතුව අර වචන ටික අහලා හේතුඵලයි කියලා ගලපලා අරවා කරලා මෙවවා කරලා විමුක්තිකාම චින්තනය මොකක්වත් නැහැ. ඉතින් මොකුත් වෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා ඒක තමයි ප්‍රධාන වැටියෙන්න ඕනේ. අපි ওই විමුක්තිකාම චින්තනය සහ ඒ වැදගත්කම් පිළිබඳව අර මම හිතන්නේ කල්‍යාණ මිතුරාගේ වටිනාකම හරි මොකක් හරි දේශනාවක් කරන්න ඒකේ තව විස්තර තියෙනවා. ඒකත් එක්ක අහන්න. ත්වන් සරණයි. කරත්තන සොනස් කෙටියෙන් ප්‍රශ්න අහන්න සම්බන්ධ සරමේ සක්කාය දිට්ඨිය දන්න කෙනා දකින්න කෙනා විචිකිච්ඡාව දන්න කෙනා සීලබ්බත පරාමත දන්න දකින්න කෙනා ප්‍රහාණය කරනවා කියන තැන සම්බන්ධ යම් කරුණක් ඒ කරුණේම ඒ කාරණා තුනම
ප්‍රකට විය යුතුද ස්වාමීන් වහන්සේ? නැත්නම් Tamante ඒ කාරණා එක් කරුණු එක්ක ඒ ධර්මතාවයන් එක් කරුණු එක්ක ප්‍රකට වීම ස්වාමීන් වහන්සේ තියෙනවා. ත්‍රිවංශන ප්‍රකට වීම නෙමෙයිනේ පජානාතිනේ. ඉතින් මේ පජානාති වෙන්න අපි හිතන එක හරි සාධාරණයි. නමුත් ප්‍රකට වීමක් කියන්නේ නැහැ පජානාතිනේ වෙන්නේ. පජානාති කියන එකක් ප්‍රකට වීම කියන එකක්. අපි අපට යම් කිසි මට්ටමකින් අපට තේරෙනකින් විචක්ෂණය කියන එක හරි ඒක සාධාරණයි. හැබැයි ප්‍රකට වීම පජානාති කියන්නේ දෙකක්. ත්‍රිවංශරණයි. අපි අවසන් කරමු නේද? තව ප්‍රශ්න තියෙනවද? හොඳයි. එහෙමනම් අද දිනත් ස්වාමීන් වහන්සේ මේ හිමිතිරි උදෑසනින් අප වෙනුවෙන් ඉතාම වටිනා ධර්ම කරුණු රාශියක් තවත් පරියායකින් වගේ අපිට ඉදිරිපත් කරා. ඒ වගේම මට හිතුනේ ඇත්තට මේක අහගෙන ඉන්නකොට අපිට මේ අද මේ ධර්ම දේශනාවෙන් තවත් සංඝ රත්නයේ ගුණ ඉස්මතු වෙන විදිහට මේ ධර්මයේ අනුසාරයෙන්ම ඒක අපිට අර නිකන් කියවනවා වගේ නෙමෙයි ඒ අනුසාරයෙන්ම ඉස්මතු වෙන විදිහට කොහොමද අපිට ඉතාම ලස්සනට මේක විස්තර කරලා දුන්නා. ඉතින් ස්වාමීන් වහන්සේ මේ ධර්ම දානමේ කුසලයක් ඒ වගේම අපි මේ ධර්ම ශ්‍රවණයෙන් රැස් කරගත්ත මේ සියලුම කුසලොත් ස්වාමීන් වහන්සේටත් ස්වාමීන් වහන්සේගේ පින්වත් දෙමව්පියන්ටත් ගුරුවරු උපාධ්‍යයන් වහන්සේලාටත් මළගිය ඥාතීන්ටත් අනුමෝදන් වෙත්වා. ස්වාමීන් වහන්සේ ප්‍රාර්ථනීය බුද්ධියකින් කෙටි කාලයකින් ධර්මාවබෝධය පිණිසම මේ කුසලයේ හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ස්වාමීන් වහන්සේට නිදුක් නිරෝගී භාවයක් ලැබේවා. ඒ වගේම මේ ධර්ම සාකච්ඡාව සාර්ථකව කරගෙන යාමට විවිධ ආකාරයෙන් උදව් උපකාර කරපු සියලුම මහත්මීන්ටත් මේ ධර්ම ශ්‍රවණය කර ඔබ අප හැම සියලු දෙනාටමත් පවුල්වල සියලු දෙනාටමත් ධර්ම අවබෝධය පිණිසමත් ඒ වගේම නිදුක් නිරෝගී භාවය පිණිසමත් මේ කුසලයේ හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ස්වාමීන් වහන්සේට මම ආරාධනා කරනවා පින් අනුමෝදනාව සිදු කරන්න කියලා. ස්වාමීන් වහන්සේ තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. අද දවසේත් අපි මේ හිමිදිරි උදෑසන සතාගත දේශනාවන් සාකච්ඡා කිරීම තුළින් රැස් කර ගන්නට යෙදුන මේ සියලු පුණ්‍ය ධර්මයන් පින්කමති දෙවියෝ අනුමෝදන් වෙත්වා. දෙවියෝ උතුම් නිවනින් සැනසෙත්වා. ඒ වගේම මේ මෑත යුගයේ පහළ වන මහ යතිවරයන් වහන්සේලා වන අපවත් වදාළ අතිපූජනීය ඩෙන්මාර්කේ ඥානදීප මහ යතිවරයන් වහන්සේටත් කටකරුන්දී ඥානানন্দ මහ යතිවරයන් වහන්සේටත් උතුම් නිවනින් සැනසෙන්නට මේ සීල පුණ්‍ය ධර්මයන් හේතු වාසනා වේවා. ඒ වගේම මේ මගේ ගුරු දේව උත්තමයන් වහන්සේට උපාධ්‍යයන් වහන්සේට ලෝක ශාසනය සුරකින්න මහ යතිවරයන් වහන්සේලාටත් උතුම් දහමින් සැනසෙන්නට මේ සියලු පුණ්‍ය ධර්මයන් හේතු වාසනා වේවා. ඒ වගේම මේ රැස් කර ගන්නට යෙදුණු සියලු පුණ්‍ය ධර්මයන් මේ සාකච්ඡාව මෙහෙවන ගයාන් පොතුවැර මහත්මයා ඊළඟට ඒ පොතුවැර පවුලේ සියලු දෙනා අස්තික පොතුවැර මහත්මයා ඒ වගේම තුලානි මහත්මිය ඊළඟට මේ සඳහා අපට නන් අයුරින් තාක්ෂණික දායකත්ව ආදී මේ සියලු දේවල් ලබා දෙන හැම දිනාටම ධර්ම දානය සඳහා උදව් උපදව් කරන සියලු දෙනාටමත් ඒ වගේම අපට නිරන්තරයෙන් උපකාර කරන බණ්ඩාර මහත්තයා, ඩයිස් මහත්තයා, රූපසිංහ මහත්මයා ආදී කොට දෙස් විදෙස් ඔබ හැම සියලු දෙනාටමත් ඒ වගේම ධර්ම ශ්‍රවණය කරපු ඔබ සියලු දෙනාටමත් උතුම් නිවනින් සැනසෙන්නට මේ සියලු පුණ්‍ය ධර්මයන් හේතු වාසනා වේවා. බුදුරන් වහන්සේගේ උතුම් බුද්ධ අනුභවයෙන් ධර්ම රත්නයේ උතුම් ධම්මානුභවයෙන් සංඝ රත්නයේ උතුම් සංඝානුභවයෙන් ඒ වගේම මමත් මේ උතුම් ධර්මයේ ඒ විදිහටම දේශනා කරන්නට ඕනේ කියන හැඟීමෙන්මයි මේ කතා කරන්නේ. ඉතින් මේකත් සත්‍යයි. ඉතින් මේ සත්‍යානුභවයෙන්ද අපි රැස් කරගත්ත සියලු පුණ්‍යානුභව බලයන්ගෙන්ද මේ ලෝකයට මේ ශ්‍රී ලංකා දීපයට උදා වෙති වෙන කොරෝනා වසංගත බිය දුරු වී සැමට සතුටින් ඉන්න වාසනාව උදා වේවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි.